අපිට තියෙන්නේ ප්‍රශ්න දෙකයිනේ ලාභාරණුගත සංවිධාන පාඩමේ. ඒ ලාභාරණුගත සංවිධාන පාඩමේ ඉවර කරන්න අපිට අද ප්‍රශ්න දෙකයි තව තියෙන්නේ. හරිද? ඒ දෙකට පුතේ වැඩි වෙලා කියන්නේ වෙලා යනවා පුතේ. පැය දෙක මේ දෙක ඒ ගානට යනවා පුතේ ගණන් දෙක. ඒ දෙක වෙනස් ගණන් දෙකක්. හරිද? 2010ට කලින් 2007-08 වගේ ගානක් පුතේ ඔය 176 ඊට පස්සේ 177 කියන්නේ 2016 ද කොහෙද එළවලු ප්‍රශ්න. ඒ ප්‍රශ්න දෙක පුතේ හොඳම ප්‍රශ්න දෙකක්. හරි? ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා මේ දෙකේ. දැන් පුතේ ලාභාරණුගත සංවිධාන ඕනේ ප්‍රශ්නයක් දැන් ඔයගලන්ට පුළුවන් ඈ. ලාභාරණුගත සංවිධාන හදන්න පුළුවන් අපි අලුත් විදියට. පරණ විදිය ගණන් මං හැදුවේ නැහැ ගොඩාක්. ගොඩාක් හැදුවේ නැහැ හැදුව එකක් දෙකක්. ඒක පුතේ දැන් විභාගෙට ආන්නේ අලුත් විදියට අපි ගණන් හැදුවා. හරි? පුතේ අද මේක ඉවර කරලා අපිට ලබන සතිය අසම්පූර්ණ සටහන් පටන් ගන්න පුළුවන් ඈ. අසම්පූර්ණ සටහන් ටියුට් එක පටන් ගන්න පුළුවන්. අසම්පූර්ණ සටහන් වලින් පස්සේ ඔයගොල්ලන්ට අලුත් ටියුට් එකක් දැන් ලෑස්ති කරලා ඇති. ඒකත් තමයි ගොඩක් ළමයි දැන් aran තියෙනවා. අනිත් ළමයිනුත් aran තියා ගන්න පුතේ. ඒකත් ඒ අසම්පූර්ණ සටහන් වලම ගැළපිලි සටහන් දාලා තියෙන පුතේ. ඒකන සම්බන්ධ එකක්. හරි. ඒක ඉවර කරලා අපිට හවුල් ව්‍යාපාර පටන් ගන්න පුළුවන්. එතකොට 12 වසර වැඩි ටික අපි ඉවරයි. හරි. එහෙනම් බලමු පුතේ 176 170 වෙනස්ම විදිය ප්‍රශ්නයක්. වෙනස්ම විදිය ප්‍රශ්නයක්. මේක සමාජිකයෝ නැහැ. තියෙන්නේ පුතේ ඔය එක එක්කෙනාගේ නමින් පදනම්. හරිද? සමාජිකයෝ නැති ලාභාරණුගත සංවිධාන ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ. අන්න ඒ වගේ ව්‍යාපාරයක් තමයි ඔය. පදනම් තියෙන පුතේ එක එක්කෙනාගේ නමින්. නැත්නම් අපි කියන්නේ පුතේ රාජ්‍ය නෝන සංවිධාන. හරිද? 174 කරන්නේ නැද්ද අපි? හරි. 174 කරන්න පුතේ 176යි මම 170 170 මම ඉවර කරලා 174ට මම එන්න අන්තිමට මේ 174 කරන්න ප්‍රශ්න තුනක් තියනවාද කරන්න ඕ හරි හරි පුතේ එතකොට මේ 176 පුතේ හොඳ ප්‍රශ්නයි නිසා 170 174 කරලා අපි 174ට එමු හරි පුතේ මේක මේ අර අර රාජ්‍ය නෝන සංවිධාන වල අහලා තියනවාද ඒ කියන්නේ පුතේ ඒගොල්ලගේ සමාජිකයෝ නැහැ ඒ වගේ සමාජිකයෝ නැහැ හරි නමුත් ඒගොල්ල පුතේ පිටපතෙන් එහෙම ආධාර අරගෙන ආධාර කරන කට්ටියකින් ආධාර අරගෙන සමාජයට උදව් කරන එක තමයි කරන්නේ. අන්න ඒ වගේ ව්‍යාපාරයක් මේක. හරි. දැන් අපි සමිතිය හැදුවා හැම ජාතියකම එකක් පුතේ හැම ජාතියම ගණන් හදලා තියෙන ඉබේ. මේ එන්නේ වගේ එකක්. ආධාර එකතු කරලා පුතේ ආධාර වලින් මිනිස්සුන්ට උදව් කරන සමිතියක්. බලන්න පුතේ ප්‍රශ්නේ. ලාභ නොලබන සංවිධානයක් වන දිව්‍ය පදනම 2024 එක දින පිළිටවන ලදී. ලාභ නොලබන සංවිධානයක් වන දිව්‍ය පදනම 2024 එක දින පිළිටවන ලදී. පහස්දාම් තොරතුරේ පොත්තුනේ මුදා ගන්නා ලදී. ලද මුදල් පරිත්‍යාග එහෙම දීලා. රාජ්‍ය නෝන සංවිධානයක් විසින් පරිත්‍යාග කළ මෝටර රථයේ වෙළඳ පොළාගය, ගම් වතුර සහන දරසා එකතු කළ මුදල්, වියලි ආහාර මලු 1000ක් ණයට ගැනුම්, වියලි ආහාර සැපයුම් කරුවන්ට ගෙවු මුදල්, වියලි ආහාර බෙදහැරීමේ දරුව පරිපාලන වියදම් ද ප්‍රශ්නයක් පුතේ. ඒ වගේ ගොඩාක් විස්තර දීලා. අතිරේක තොරතුරු පුතේ බලන්න අතිරේක තොරතුරු ගම් වතුර ආපදාවල ලක් වූ පවුල් සඳහා ආහාර මලු 500ක් බෙදා දෙන ලද අතර එයින් ආහාර මලු 100ක් නැති වී ඇති බව අනාවරණය විය. ආහාර මලු. හරි? ඒ බලන්න පුතේ ගම් වතුර ආපදාවල ලක් වූ පවුල් සඳහා ආහාර මලු 500ක් බෙදා දෙන ලද අතර තවත් ආහාර මලු 100ක් නැති විය. 21 එකයි එක දින්ද මාසකට 1000ක වේතනයක් මත රියදුරු බඳවා ගන්නා ලදී. ඔහුගේ වේතනයේ මාසකට මාසක හිඟයක් සහිතව ගෙවන්න ලැබේ. 21 3.30 එක දින මෝටර රථයේ අනතුරු වල ලක් වූ අතර රක්ෂණ සමාගම විසින් මුළු අන්ති මුදල වූ 50 අනුමත කළ අතර එදින මෙන් 50ක් ගෙවන්න ලදී. 21 3.30 එක දින්ද නොගෙවු ගබඩා කුලිය 30යි. පුතේ මේකේ අර උඩ තියෙන මුදල් ලද මුදල් පරිත්‍යාග මෝටර රථ පරිත්‍යාග කියන්නේ ඔක්කොම මම එතනට අහමු කියන්නම්කෝ. संगीत प्रसंग गिनुम गंगमतुर सहनाधार व्याप्ति गिनुम विशेकेत्व प्रकाश හරි. එතකොට මේක වෙනස්ම ගානක්. දැන් පුතේ මේක ල අවුරුදු වෙන්නේ 21 3.30 පටන් ගන්න 24.1. හරි. ඉස්සලාම ඉල්ලන්නේ සංගීත ප්‍රසංගින. මේ කියන්නේ පුතේ මේගොල්ලා
සමිතියට ආධාර වෙන්නේ සංගීත ප්‍රසංගයක් මොකක් හරි පවත්වන්න නැති ඒක කිලුම ඉස්සෙල්ලම ඉල්ලන්නේ හරි අපි අඳගමු ඊට පස්සේ ගම් වතුරු සහනාධාර ව්‍යාප්තිද කියන මේ කියන්නේ මේ ගම් වතුරක් එන්නේ නැති ඒකට මේගොල්ලෝ වැඩ පිළිලක් මොකක් හරි ආධාර බෙදන්න වැඩ පිළිලක් හදුවා ඒකේ ආදායම් විදල් ලියන්න වෙනම ගිණුමක් ඒ වගේ හරි මම බෝඩ් එක පුතේ පුරට බෙදා ගන්නම් හරි දැන් එතකොට පුතේ අපි ඉස්සෙල්ලා මිල්ලන්නේ මොකද්ද ඉස්සෙල්ලා මිල්ලන්නේ සංගීත ප්‍රසංග ගිනුම අපි අදිනු සංගීත ප්‍රසංග ගිනුම තී ගිනුමක් අරගන්න ප්‍රසංග ගිනුම හරි සංගීත ප්‍රසංග ගිනුම සංගීත ප්‍රසංග ගිනුම මේක පුතේ අර මේවා ගිනුමවල මේක කන්ඩුක් ගානක හැදුවා සංගීත ප්‍රසංග ගිනුම සංගීත ප්‍රසංග ගිනුම දැන් රුපියල් 10 වලින් හදමුනේ 10 වලින් නේ කොහොමද දිර දින මුදල් ලැබී ගේම් ටික බින් රුපියල් 10 කින් ලියන්න රුපියල් 10 ඊට පස්සේ වදිලන් සංගීත ප්‍රසංග ගිනුම දෙ රූල් 6ක් 7ක් ඇති ඊට පස්සේ ඉල්ලන්නේ ගම් වතුර සහනාධාර ව්‍යාප්ති ගිනුම නේද ඒකත් අද ගන්න රූල් 8ක් 9ක් ගන් වතුර සහනාධාර ව්‍යාප්ති ගිනුම ගන් වතුර සහනාධාර ව්‍යාප්ති ගිනුම රුපියල් 1000 සංගීත ප්‍රසංග ගිනුමයි ගන් වතුර සහනාධාර ව්‍යාප්ති ගිනුම එකෙන් උදේ අර ඒ අවස්ථා දෙකේ වෙනෙනම ගිනුම් දෙයක් ඇඳලා තියෙනවා ඊට පස්සේ තුන්වෙනි එක ආදායම් වියදම් ගිනුම් පුතේ අපි ඔකට ආදායම් ප්‍රකාශය හදමු ඈ ආදායම් ප්‍රකාශය හදමු උඩින් නම ලියන්න මොකද්ද පුතේ නම දිව්‍ය පදනමද ආදායම් වියදම් ගිනුමනේ ඒකට ආදායම් ප්‍රකාශය හදමු පුතේ දිව්‍ය පදනම නේද නම දිරිය පදනම ඕ නම ලියන්න දිරිය පදනම දිරිය පදනම 2021 31 දිනේ අවසන් වසර සඳහා ආදායම් ප්‍රකාශය කියලා අඳ ගන්නකෝ ආදායම් ප්‍රකාශය හරිද උඩින් රුපියල් 1000 කියලා ලියන්න ආදායම් ටික ලියලා ආදායම් රූල් 5ක් වගේ අතාරලා වියදම් ටික ලියන්න වියදම් රූල් 5ක් අතක් තියෙනවා නම් ඇති වැඩිත් වෙයි හරිද ප්‍රේම මූල දවස් ප්‍රකාශන මෙතනින්ම අදින පටන් ගන්න මම පෙරවැඩ වලට ඉඳ ඕනේ එහෙනම් මූල දවස් ප්‍රකාශන තිල්ලනවානේ ඉරිය පදනම දෙදාස් 21යි 3යි 31 දිනට මූල තත්ත්ව ප්‍රකාශය හරිද
හරි මූලවත් ප්‍රකාශන අන්දරෙමුදේ හරි ජංග 1000 කියලා ලියන්න රුපියල් 1000 කියලා ලිව්වා ජංගම නොවන වත්කම් කෙරුල් දෙක තුනක් අතෑරියා ජංගම නොවන වත්කම් දිවදේ දියන මම ජංග වත්කම් මෙහෙ ලියන්න ජංගම වත්කම් එක රූල් පහක් විතර අතෑරියා හරි හිමිකම් හිමිකම් වල රූල් පහක් විතර අතෑරියා ඉතින් මේකේ ජංගම නොවනවත් කියන්න නැහැ ජංගම වත්කම් කියලා ජංගම වත්කම් වල රූල් පහක් විතර තියෙනවා නේද පහක් හයක් හරි අපි පෙරවැඩ तत्व विस्तरे तत्व विस्तरे मेघाने मेघाने तत्व विस्तरे उन्नी විසියක තුන ඇස්සේක අවුරුදු ඉවරෙන්න පටන් ගන්න 24 එක 24 එක තමයි දිරිපදරම පටන් ගන්න. ඒක ආරම්භක ශේෂ මුකුත් නැහැනේ. ඒ නිසා තත්ත්ව විස්තරය ඕනේ නැහැ. ඊට පස්සේ සමාජික මුදල් ගිණුම. මේක සමාජිකයෝ නැහැ. ඒ නිසා සමාජික මුදල් ගිණුම අවශ්‍යත් නැහැ. තුන්වෙනි එක මුදල් ගිණුම ඕනේ. මුදල් ගිණුම ඇඳගන්න පෙරවැඩයකදී මුදල් ගිණුම अवश्य है तत्व विस्तरे अवश्य तत्व विस्तरे अवश्य मेके मेक अलुत व्यापार विश्व हतर पटांगा तत्व विस्तरे अवश्य है बुधे මේක 24 එක පටන් ගන්න අලුත් ව්‍යාපාරයක්. ඒතර තත්ත්ව විස්තරය අවශ්‍ය නැහැ. පැහැදිලි නේද? තත්ත්ව විස්තරය අවශ්‍ය නැහැ. තත්ත්ව විස්තරය අවශ්‍ය නැහැ. හරි. අලුත් ව්‍යාපාරයන් නිසා. හරි. ඊට පස්සේ මුදල් ගිණුම ඇඳමු දෙච්චරයි. පෙරවැඩ යට තියෙන මුදේ මුදල් ගිණුම මෙවලගාර වෙලදාලා ලාභ ලාභ ගිණුම කොරෙන්නේ නැහැ. හරි. එහෙනම් මුදේ තත්ත්ව විස්තර නැහැ කියන්නේ මේක අලුත් ව්‍යාපාරයක්. එහෙනම් ඉස්සලම ආරම්භක ශේෂ දාන්න දෙයක් නැහැ මේකේ නේද බුදේ ආරම්භක ශේෂ දාන්න දෙයක් නැහැ ආරම්භක ශේෂ දාන්න දෙයක් නැහැ එන්න ගානේ මුලට බුදේ ගානේ මුල ලාභ නලබන සංවිධානයක් වෙන දිරිපදන 24 ගින පිටවලදී පහස් දාන තොරතුරු පොත්න පුඩා ගන්න ලදී බුදේ ඉස්සලම දීලා තියෙන මුදල් පරිත්‍යාග රාජ්‍යනෝන සංවිධානයක සි පරිත්‍යාග කර වෙනද බොලාගේ ඕක මේ ශේෂ පරික්ෂුමක්වත් මුදල් ගිනුමක්වත් මුලාග ශේෂවත් නෙවෙයි එමෙනේ मुदाल परित्याग दे මුදලින් පරිත්‍යාග 2000ක් හම්බෙලා විස්තරහන කොහමද මුදල් ගිනුම හර පරිත්‍යාග ගිනුම බැර මුදල් ගිනුම හර පරිත්‍යාග ගිනුම බැර පැහැදිලිද මුදල් ගිනුම හර පරිත්‍යාග ගිනුම බැර එහෙනම් උදේ මුදල් ගිනුමට හර කරන්න පරිත්‍යාග කියලා මුදල් ගිනුමට හර ගන්න පරිත්‍යාග කියලා කියා 2000ද 2000 නේ බුදේ 2000යි මුදල් ගිනුමට හර ගන්න පරිත්‍යාග කියලා 2000යි. ඒක පරිත්‍යාග ගිනුමට බැර කරන්න. එතකොට මේ පරිත්‍යාග ගිනුමට බැර කරාම පරිත්‍යාග වලට විකල්ප තුනක් තියෙනවා. ලද වර්ෂයේ ආදායම අනුව සැලකීම ටික ටික ආදායම අනුව සැලකීම සමුච්චතරම් වලට එකතු කිරීම. මේක මොකුත් විකල්පයක් කියලා නෑ නේද? එහෙනම් කොහෙටද දාන්නේ? කොහෙටද දාන්නේ? ආදායමක් විදියට සැලකමු. ආදායම වලට ලියන්න මුදල් පරිත්‍යාග ආදායම විදියට ලියන්න මුදල් පරිත්‍යාග 2000යි. आदाय मुदल परीत्याग
මම ඒක පැහැදිලි කියලා හොඳටම මුදල් පරිත්‍යාග 2000යි ඒක තේරුණානේ හරි ඊට පස්සේ රාජ්‍ය නෝන සංවිධානය විසින් පරිත්‍යාග කළ මෝටර රථයේ වෙළඳපොළාගේ 1500යි උදේ මෝටර රථයක් පරිත්‍යාග විදියට ලැබුණාම දිස්සරහන කියන්නේ මෝටර රථයක් පරිත්‍යාග විදියට ලැබුණාම දිස්සරහන මෝටර රථ ගිනුම හර පරිත්‍යාග ගිනුම් බැර උදේ මෝටර රථේ ලැබෙන්නේ සංවිධානය පටන් ගත් දවසේ වෙන්න පුළුවන් ඒතර මෝටර රථයේ කියන එක අපිට මේ ජංගම නෝනවත්කම් ඇතුලේ කියන්න මෝටර රථ मोटर हर मोटर हर परत्याग बेर मोटर हर और मुड़मुना मे अगदवस मोटर मेघा पुलवा मेघा पुलवा मेघा और मुड़ मोटर हम यदास मोटर हर एक प्रकाशन बेह मोटर हर परत्याग बेर මෝටර රථ හර කියන එක කෙලින්ම මේ ජංගම නෝනවත්කම් ඇතුලේ 1500ක සාමාන්‍යයෙන් ලියන්න බෑ මේ ගාණි පුළුවන්. ඇයි මේ ගාණි පුළුවන් කියන්න මට? නෑ ආරම්භක ශේෂ නැති නිසා නෙමෙයි මුල දවසේ ලැබෙනවා. මේ අග දවසේ මේක හදන්නේ. පුතේ මේ ගාණි කියනවා හරියටම හරි පුතේ. ෂේ නොසලකා හරින්න කියලා කියනවා. ෂේ කරන්නේ නැති නිසා. පැහැදිලිද? හොඳටම හොඳයි පුතේ. ඔන්න ඔක තමයි අවශ්‍ය මට්ටම. ෂේ කරන්නේ නැති නිසා. එහෙනම් කෙලින්ම මෝටර රථ හර කියන එක ජංගම නෝනවත්කම් තුල ලියන්න 1500 එක විතරද කොහෙද පුතේ ජංගම නෝනවත්කම් තියෙන්නේ මෙතනම ලියලා දාන්න 1500 ඒක විතරයි මම පොඩි වැඩක් කරන්නද මං ජංගමත්කම් මට මේ මුදල් ගිරමට හොඳට ඉඩ ඕනේ කයි මං ජංගමත්කම් ටිකක් මෙතනම ගන්න ඕගලන්ට අවුලක් නේ गान उदागिन रूल दहायक पितर होनी है उत्तर उत्तर मोटर हर को बेरवे परित्याग बेर हरिट मारी परित्याग बेर තොර පරිත්‍යාග වලට විකල්ප තුනයි. ලද වර්ෂයේ ආදායම සැලකීම, ටික ටික ආදායම සැලකීම, සමුත්තරන් දෙක එකතු කිරීම. මුකුත් කියලා නෑ නේද විකල්පයක්? මුකුත් විකල්පයක් කියලා නෑ. එහෙනම් ඒකත් මොකද කරන්නේ? දැන් ඔබ දැන් අර ගොඩනැගිල්ල කරමුදලට වගේ හම්බුනා නම් ගොඩනැගිල්ල හදපු ටික විතරක් සමුත්තරන් දෙක එකතු කරනවා. මේක මුකුත් නෑ නේද ආදායමක් විදියට ලියන්නේ. මෝටර රථ පරිත්‍යාග ආදායම විදියට ලියන්න මෝටර රථ පරිත්‍යාග ආදායම් විදිහට ලියන්න මෝටර රථ පරිත්‍යාගයේ 1500යි ආදායමක් විදිහට ලියන්න මෝටර රථ පරිත්‍යාගයේ 1500යි ආදායමක් විදිහට ලියන්න මෝටර රථ පරිත්‍යාගයේ 1500යි පැහැදිලිද ඔක්කොම හරි මම හිතන එක තේරුණා කියලා හොඳටම එකක් ඉවරයි 3 ගංවතුර සහනාධාර සඳහා එකතු කළ මුදල් 1500යි. පුතේ ගංවතුර ව්‍යාපෘතියට මුදල් එකතු කරන 1500යි. දිස්සරහන කියන්නේ. ගංවතුර සහනාධාර වලට පුතේ ගංවතුරට බෙදන්න මුදල් 1500 එකතු කරනවා. කියන්නේ දිස්සරහන. මුදල් හර කොහෙද බැර? ගංවතුර ඒක පුතේ අපිට මේ සමිති ආදායමක් විදිහට දාන්න ඕනේ නැහැ. ගංවතුර සහනාධාර ගිරමට දාන්න ඕනේ. දැන් තේරෙනව නේද? හරි. මුදල් ගිරමට හර කරන්න ගංවතුර සහනාධාර පරිත්‍යාග මුදල් ගිරමට හර ගන්න ගංවතුරට පරිත්‍යාග ගංවතුරට පරිත්‍යාග කීයද පුතේ ලැබෙන්නේ ගංවතුර එකතු කර මුදල් 1500 පුතේ මෙහෙම ගංවතුරක් ආව කියලා අපි මුදල් එකතු කරා එක තැන්වලින් ඒක එතකොට මුදල් හර ඒක කෙලින්ම ලැබෙන්නේ ගංවතුරටනේ
එනම් ගම්මතුරු සහන ආධාර ගැනීමට බැර කරන්න මුදල් පරිත්‍යාග මුදල් පරිත්‍යාග 1500 ඔව් මුදල් පරිත්‍යාග කියලද ඇයි මුදලින් ලැබෙන පරිත්‍යාගෙ උදේ මුදලින් ලැබෙච්ච නිසා මුදල් ගිමේ හරපැත්ත ලිව්වා ගම්මතුර පරිත්‍යාග කියලා පැහැදිලිද ගම්මතුරු ලද පරිත්‍යාග එතකොට මේක අපිට ගම්මතුරු ගිමේ ලියන්න පුළුවන් මුදල් පරිත්‍යාග පැහැදිලිද දෙකේ පුතේ 1500යි කිසි අවුලක් නැතුව ලියතැනදී ප්‍රශ්න නම් අහන්න පුතේ මේක වෙනස්ම ප්‍රශ්නයක් හරි ඊට පස්සේ වියලි ආහාර මලු 1000ක් ණයට ගනුම් 500යි ඒ කියන්නේ පුතේ වියලි ආහාර මලු 1000 මලු මලු 1000ක් ණයට අරන් මලු 1000ක් ඒතර මල්ලා සත කීයද මලු 1000ක් ණයට අරන් රුපියල් 500කට लक्ष पहाई गमको मलु दुपया मल मल्ला देखिए आहार मलु दु रुपया पानी मल्ला सतपन संपहाय के गमको अभी रुपया पानी अक्की को वियली आहार मलु दु पानी आहार मल्ला सतपन गाने मट गया आहार मलु नाट गाने को संगीत प्रसाद गांगली आहार मलु गाने को गांगे बेदान एक गांगहार जांगम वाक्य में दुलिया नहीं मियो ले आवृत देतो तो ये पांची ये किया का गेवे नेता में तो ने किया मलिया ना पांची ये मलिया ना दुआ ने नामुत पुदे बालन नीलांगे नीलांगे बालन वियली आहार सेप्यूम करूं अंडे गेवो मुदाल किया यान तुलसी ऐना पांची ये किया गेवला द पुदे पांची ये किया गेवला द तुलसी या गेवला එනම් ඇත්තරම නැහි මිතුරු වෙන්නේ කීයද 200යි ඊට කලින් මුදේ මුදල්යකට බැර කළේ මුදල්යකට බැර ගන්න ආහිමියන්ට ගෙවීම නැත්නම් සැපයුම් කරුවන්ට ගෙවීම මුදල්යකට බැර ගන්න ආහිමියන්ට ගෙවීම එහෙම නැත්නම් සැපයුම් කරුවන්ට ගෙවීම 300යි දැන් හොඳම ප්‍රශ්නයක් මේක සුපිරි ප්‍රශ්නයක් මේක හදා ගන්න පුළුවන් කියලා කියන්නේ මේක තේරෙනවා කියන්නේ ගොඩාක් හොඳයි विभाग ओन ओन प्रश्न बेलकरा මේ ප්‍රශ්න සමහරක් ගුරුවරුත් පුතේ හදන්න ගිහිල්ලා නානවා මේ ගුරුවරු මේක හදන්නේ නැහැ මේ ප්‍රශ්නේ අවබෝධ කියන්නේ ඒගොල්ලන්ට පුතේ මේක අර කටපාඩමින් හදන්න බෑනේ අර පරණ විදිහට හදන්න බෑ ඒතකොට මේක නා ගන්නවා මේ ගාන හරි ගාන්න බැලලා නිකන් ඉන්නවා අපේ රටේ එහෙමනේ පුතේ කර වැඩේ මොකක් කර උනාම කාට හරි බැලලා නිකන් ඉන්නවා හරි හිත හදා ගන්නවා කාට හරි බැලලා ඒක හරි නේද කොට ඒක හරි ඊට පස්සේ
වියලි ආහාර බෙදා දීමේ දැරූ පරිපාලන වියදම් 50යි. පුතේ මේ ආහාර ටික බෙදලා දෙන්න බෑ ගම්මතුරු දවසේ. ගම්මතුරුට බෙදලා දෙන්න ඕනේ. ඒකට පුතේ පරිපාලන වියදම් කියලා තියෙනවා 50ක්. කොහොමද ලියන්නේ? ගෙවලේ ගෙවලා. මුදල් බැර කොහෙද? සමිතී වියදමක් විදිහට ලියන්නේ, සංගීත වියදමක් විදිහට, ගම්මතුරු වියදමක් විදිහට. ගම්මතුරු වියදමක් විදිහට. පැහැදිලි නේද ඔපඩම? මුදල් ගිනවන බැර කරන්න ආහාර බෙදා දීමේ පරිපාලන වියදම් प्रश्न आहार පනහයි හරි පනහයි ඊට පස්සේ එක ගම්මතුර කිනුමට හර කරන්න පරිපාලන වියදම් ආහාර බෙදා දීමේ පරිපාලන වියදම් ආහාර බෙදා දීමේ පරිපාලන වියදම් 50යි උදේ පොඩි ප්‍රශ්නයක් අහනවා මගෙන් අහන ප්‍රශ්න තමයි මේ මෙතනට අපි ලියවන්නේ ආහාර ගැනුම් කියලා 500 एक आहार गैनुम की नोट आहार कर नाहिम पालने बैरे भी नहीं मगे लमे कम है मित्र नाहिम पालने के नाहिम के लिए अन्य बैरे देख दिया था इप्पा ऐ ये तो एक्टरम में का गैनुम आहार गैनुम की नोट आहार विला तमाय नाहिम पालने के नोट बैरे भी नहीं एक गैनुम की नोट आहार बेच चुका तमाय मित्र ගංගවතුර ආපදාවල ලක් වූ පවුල් වලට ගෙවූ සහනාධාර 500යි. උදේ ගංගවතුර පවුල් වලට ආපදාවල ලක් වෙන පවුල් වලට සල්ලි වලින් ගිහිල්ලා පවුල් වලට ගිහිල්ලා කියලා කියා බෙදලා පවුල් වලට කියා බෙදලා ගිහිල්ලා කියා 500ක් සල්ලි වලින් බෙදලා. කොහොමද මේ 500 සල්ලි වලින් බෙදුවාම ලියන්නේ? කොහොමද මේ 500 සල්ලි වලින් බෙදුවාම ලියන්නේ කියන්නකො? එතකොට ගැනුම් ගිනුමද ගම් වතුර ගිනුමට එන්නේ ආහාර ගැනුම් කියලා. ඔව්. උදේ මගෙන් ප්‍රශ්නයක් අහනවා. එතකොට ගැනුම් ගිනුමද ගම් වතුර ගිනුමට එන්නේ ඔව් මේ ගැනුම් ගිනුම තමයි මේ ආහාර ගැනුම් කියලා ආවේ ඒක තමයි ඈ. හරි. මුදල් සහන ආධාර කීයද? 500යි. මුදල් සහන ආධාර 500යි. ඒකත් හරිනේ. ඒකත් හරි. ඊට පස්සේ සංගීත ප්‍රසංගයේ ප්‍රවේශපත් අලවියෙන් ලද මුදල් 1200යි. අපිට මේගොල්ලෝ මියුසිකල් ෂෝ එකක් කරනවා ආධාර පින්ස. ඒකේ ටිකට් විකුණුල 1200ක් ලැබිලා. කොහොමද ලියන්නේ? සංගීත ප්‍රසංගයේ ටිකට් විකුණුල 1200ක් සල්ලි හම්බෙලා. කොහොමද ලියන්නේ? ඕලමයින්. සංගීත ප්‍රසංගයේ ටිකට් විකුණුල 1500 සල්ලි වලින් හම්බෙලා කියන්න. මුදල් හර කොහෙද බැර කරන්නේ? සංගීත ප්‍රසංගිරුමට බැර. හරිද? මුදල් ගිරුමට හර කරන්න මුදල් ගිරුමට හර කරන්න සංගීත ප්‍රසංගී ප්‍රවේශපත්. ප්‍රවේශපත් කියලා දාන්නකො. ප්‍රවේශපත් සංගීත ප්‍රසංගී ප්‍රවේශපත් මුදල් ගිරුමට හර ගන්න ප්‍රවේශපත් රාලවිය ප්‍රවේශපත් රාලවිය ප්‍රවේශපත් රාලවිය කීයද?
එදාස් 200යි මුදල් ගිණුම හරපැත්ත ලිව්වා ප්‍රවේශ පත්‍රාලේ 1200යි ඒක සංගීත ගිණුමට බැර කරන්න සංගීත ගිණුමට බැර කරන්න ප්‍රවේශ පත්‍ර ප්‍රවේශ පත්‍රාලේ විය 1200යි 1200යි හරි ඔය ටික තේරුණා නේද ප්‍රශ්න දෙකක් අහනවා මම ප්‍රශ්නෙට උත්තර දීලා ඉන්න එතකොට ගම් වතුර වෙනුවෙන් කරපු වියදම් සමිතිය වියදම් වෙන්නේ නැද්ද මෙහෙමයි දෙන්නේ ගම් වතුර සහනාධාරයකට වෙනම ගිණුමක් ඇන්දේ නැත්තම් ඒක කොහේ වියදමද සමිතියේ වියදමක් ඒකට ලැබෙන ආදායම් ටික ආධාර ටික සමිතිය ආදායම් නමුත් දැන් ගම් වතුර ව්‍යාපෘතිර වෙනම ගිණුමක් අඳිනවා නේද එහෙනම් ඒකට දරන වියදම් ඒ ගිණුමට එන්න ඕනේ නේද ඒකට දරන ආදායම් මේකට එන්න ඕනේ නේද පුතේ මේ ගම් වතුර සහනාධාර ව්‍යාපෘති ගිණුම තිබ්බේ නැත්නම් ඒව සමිතියේ වියදම් සමිතිය ආදායම් විදිහට ගන්න පුළුවන් පැහැදිලි පුතේ කියපු දේ මේගොල්ල වෙනවම ගම් වතුර ව්‍යාපෘතිර වෙනම ගිණුමක් අඳින නිසා ඒකේ ආදායම් විදිහට දාන්න වෙනම ගිණුමක් අඳිනවා හරි පුතේ ප්‍රශ්න උත්තරේ හම්බුණා නේ ඊට පස්සේ අහනවා සහනාධාර ගෙවීම් පරිපාලන වියදම් වාර්ෂික වියදම් විදියට ගන්න ගන්න ගන්නේ ගන්නේ නේද කියලා නේද අහන්නේ ගන්න නැද්ද සහනාධාර ගෙවීම හා පරිපාලන වියදම් වාර්ෂික වියදම් විදියට පුතේ මේ ඔයත් අහන්නේ අර ප්‍රශ්නේම තමයි ඒකට තමයි උත්තරේ ඒ කියන්නේ පුතේ මේ අපි ලිව්වානේ පරිපාලන වියදම් 50යි ගම් වතුර සහනාධාර 50යි මුදල් බැර ඒවා ගම් වතුර දරපු නිසා ගම් වතුර ගිනිමෙ ලිව්වා උදේ ගම්මතුරු සහනාධාර ගිණුමක් වෙන මැන්දේ නැත්තම් ඒවත් සමිති වියදම් විදිහට ගන්න පුළුවන්. දැන් ඒව සමිති වියදම් විදිහට ගන්න අවශ්‍ය නැහැ. අපි ගම්මතුරු සහනාධාර වලට වෙනම ගිණුමක් ඇඳ නිසා. හරි උදේ ප්‍රශ්න උත්තර ආව නේද? හරි. උදේ හරි. ඔය ප්‍රශ්නයක් අහනවා මම ඒකට උත්තර දෙන්නම්. ගම්මතුරු සහනාධාර ගිණුම තුලණය කරලා සමිති වියදම් වලට දානවද? ඒක පුතේ මම අන්තිමට උත්තර දෙන්නම්. ඒකට මම අන්තිමට උත්තර දෙන්නම්. මේ ගානේ පොඩි වෙනසක් වෙනවා ඒකයි. संगीत प्रसंगी में मंगल उत्तर देना हरी हरी यार प्रश्न उत्तर हम बोला नहीं मैं यार वार सांगर्स दांगमात्र के कड़ विदा मित्र देव में आई समिति विदा मित्र नो दा मैं किन्हों दिखे नहीं आता है समिति विदा मित्र दान न पुलवा उलाक नहीं था हरी बालमु एक अभी मैं कब विनाश विनाश प्रश्न या मैं प्रश्न पुलवां की लगी अन्य अनित प्रश्न गेमक नहीं ඒ අපිට මම මේක අද උදේ පාන්දරම මේක හදන්නෙත් ඒකයි. හරි. මේක පුතේ ගොඩක් ගුරුවරු නෑවැ. මම දැනුවත් පුතේ මේ ගාන හදන්න කියලා ගුරුවරු ලොකු ගුරුවරු පුතේ account කියලා පුතේ ලංකාවේ පළවෙනි අපි කරා ආරව කරා මේව කරා කියලා පුතේ මේ ගාන හදන්න කියලා නෑවා. 2008 එහෙම හදන්න මේ 2007 මේක විභාගෙට දුන්නේ. 2008 9 මේ 8 විතර මේ ගාන හදන්න ගිහිල්ලා බැනලා පන්තිය බැනලා විකාර කරලා ළමයිට බැනලා ගියපු ගුරුරුත් හිටියේ මේ ඇත්ත කතා. හරි. ඊට පස්සේ බලන්න. ගායිකා ඊට පස්සේ ගායික ගායිකාන්ට ගිය මුදල් 400යි. පුතේ ගායික ගායිකාන්ට මුදලින් ගෙවෙනවා 400ක්. කොහොමද ලියන්නේ? මුදල් බැර සංගීත ප්‍රසංගිනුම තියෙන නිසා සංගීත ප්‍රසංගිනුම ආර සංගීත ප්‍රසංගිනුමක් ඇන්ද නැත්නම් ඒක සමිති වියදම් දැන් තේරුණාද කියන්න මුදල් ගිනුම බර ගන්න ගායික ගායිකාවෝ ගායක ගායිකාවෝ කියලා මුදල් ගිනුම බර ගන්න ගායික ගායිකාවෝ කියලා කියද පුතේ මුදල් ගිනුම බර ගන්න ගායික ගායිකාවෝ 400යි 400යි ඒක සංගීත ප්‍රසංගිනුම හර ගන්න ගායික ගායිකාවෝ ගායක ගායිකාවෝ 400යි ගායික ගායිකාවෝ 400යි හරිනේ උත්තරම් පැහැදිලිනේ ඊළඟට යන් ප්‍රවේශ පත්‍රයේ මුද්‍රණය සඳහා ගෙවු මුදල් පුතේ මේ ටිකට් ටික ගහන්න එපා ටිකට් දැන් විකුණලා ඉවරයි මේ ටිකට් මුද්‍රණය කරන්න 30ක් වියදම් ගියා මුදල් බැර සංගීත ගිනුම හර මුදල් ගිනුම බැර ගන්න ප්‍රවේශ පත්‍ර මුද්‍රණය प्रवेश पत्र मुद्रणय 30යි මුදල් ගිනුමට බැර ගන්න ප්‍රවේශ පත්‍ර මුද්‍රණය 30යි සංගීත ගිනුමට හර කරන්න එම්ම ලියන්නේ
ප්‍රවේශ පත්‍ර මුද්‍රණය 30යි සංගීත ප්‍රසංගිරමට අරගන් ප්‍රවේශ පත්‍ර මුද්‍රණය 30යි හරි නේද ඊළඟ එක හරිනේ ඊට පස්සේ ප්‍රවේශ පත්‍ර මුද්‍රණය සඳහා අනුග්‍රාහකයන් ලද මුදල් 50යි දෙමෙ ටිකට් එක print කරන්න අපිට අනුග්‍රහක දායකත්වයක් ගත්තා අපි කවුරු හරි ඒ ටිකට් එක පිටිපස්සේ නම ගාලා අනුග්‍රහක මුද්‍රණය කරන්න ගිය 30යි අපි අනුග්‍රහකයන්ගෙන් 50ක් අරගෙන අතරදී අපි වාමිතර ආධාර පිටිසර මේක කරන්නේ මුදේ අනුග්‍රහක ලැබීම් 50යි මුදල් හර කරන්න අනුග්‍රහක ලැබීම් 50යි මුදල් හර කරන්න අනුග්‍රහක ලැබීම් 50යි මුදල් හර කරන්න अनुग्रह पेट्रोल सर्विस इंसूरेंस मुदल मोटर मुदल बेरकान मोटर रक्षण एकसिय पनहाय एकात कोई भी दमाप विद्रोह दे लिया एकात कोई भी दमाप विद्रोह लिया ने उत्तर दे तो एकात कोई भी दमाप विद्रोह लिया ने समिति भी दमाप की देर एकात समिति भी दमाप एकात समिति भी दमाप की लिया ने मोट रात रक्षण हाँ नडातू एक असीय पाना है प्रश्न गोडा अहन प्रश्न गोडा अहन मन निकम अहन मित्र ආහාර ගැනුම් මෙතන 500යි කියලා අරගරා නේද? ඒක මොදි ඇත්තම ගැනුම්නේ. ගැනුම් ආහාර මරුණම් කීයක්ද?
දාහයි මල්ලත් සතපනහයි එතකොට පුතේ දැන් මේක මෙහෙම තිබ්බොත් අහගෙන ඉන්න පළවෙනි ගැලපිලි කියවන්න නැතුව අහගෙන ඉන්න මේක මෙහෙමම තිබ්බොත් ඒ ආහාර මලු දාහම ගම් වතුරට දැන් මේ ගම් වතුරේ වියදම් හරහා දැන් බැරණි මේක මෙහෙමම තිබ්බොත් මේකේ තේරුම ආහාර මලු 1000 රුපියල් 500 ආහාර මලු 1000ම ඔය බෙදුවා විදිහට දැනන ගම් වතුරට බෙදුවා දැන් වියදම් විදිහට පුතේ ආහාර මලු 1000ම දාලා තියෙනවා ප්‍රශ්නයක් නැහැ ආහාර මලු 1000ම ගම් වතුරේ බෙදුවා නම් පුතේ ප්‍රශ්නයක් නැහැ මේක සියල්ලක් හරිද නැද්ද කියන්න හරි හරි නමුත් ඔන්න අහගෙන ඉන්න පළවෙනි ගැලපිල්ල කියවන්න පළවෙනි ගැලපිල්ල කියවන්න ගොඩාක් වැදගත් ගම් වතුර ආපදාවන් ලක් වූ පවුල් සඳහා ආහාර මලු 500ක් බෙදා දෙන ලද අතර තවත් ආහාර මලු 100ක් නැති වූ බව අනාවරණය විය. පුතේ මේ ආහාර මලු කීයක්ද මේ? මලු කියන්න මට මලු වලින්. මලු 1000. මලු 1000න් බෙදුවේ කීයද? 500යි. මලු 500යි. ඒ කියන්නේ ඒකේ ගාන කීයද? කියද ගාන 250 ඒ කියන්නේ මුදේ ගම් වතුරට ගියපු ඇත්තටම ආහාර වියදම කීයද 250යි 250යි තේරුණාද ඔක්කොටම නමුත් දැන් මේ වියදම් විදියට කීයක් දාලාද මෙතන 500ක්ම දාලා නමුත් මෙතන වියදම් විදියට එන්න ඕනේ කීයද 250යි එහෙනම් 250ක් මේකට මොනවා වෙන්න ඕනද කියන්නේ බැර වෙන්න ඕනේ. බැර වෙද්දි මට කියන්න ආහාර මලු 500ක් බෙදුවා තවත් ආහාර මලු 100ක් නැති වුණා ආහාර මලු කීයක් ඉතුරුද? ආහාර මලු 1000න් 500ක් බෙදුවා ආහාර මලු 100ක් නැති වුණා ආහාර මලු කීයක් ඉතුරුද? මලු වලින් කියන්න මට. මලු 400ක් ඉතුරුද? මලු 400ක් ඉතුරු වෙපුදේ පැහැදිලිද? එහෙනම් පුතේ දැන් මලු 500ක 1000ක වියදම තමයි මේ තියෙන්නේ. නමුත් බෙදුවේ මලු 500යි. එහෙනම් පුතේ නැති වෙච්ච ආහාර ටික නැති වෙච්ච ආහාර මලු 100 ගාන කීයද කියන්නේ? නැති වෙච්ච ආහාර මලු 100 ගාන කීයද? 50යි. 50යි. මල්ලා 750යි මලු 100ද 50යි. එහෙනම් මට කියන්න ඒ 50 अडू नौकर ඒකත් ගම් වතුර බෙදුවාගේ නේද? නමුත් පුදේ ඒක නැති වෙච්ච ආහාර 50යි ගම් වතුර වියදමෙන් අඩු කරලා නමුත් ඒක සමිතියර මොකද්ද ඇත්තට? ඇත්තටම සමිතියර මොකද්ද ඒක? වියදම. වියදම. අන්න ඒක දැන් සමිතී වියදමක් විදියට ලියන්න නැති වූ ආහාර කියලා සමිතී වියදමක් විදියට ලියන්න 50. සමිතී වියදමක් විදියට ලියන්න නැති වූ ආහාර කියලා 50යි. සමිතී වේදමක් විදියට නැති වූ ආහාර 50යි. සමිතී වේදමක් විදියට ලියන්න නැති වූ ආහාර 50යි. මේක තේරුණාද? ඒක නොලිය හිටියනම් මොකද වෙන්නේ? ඒ එතන කරන්නේ ගම් වතුර වේදමක් අයින් කරලා සමිතී වේදමක් විදියට ලියපු එක නේද කරේ? ඒක නොලිය හිටියනම් පුතේ ඒ ඒ ටිකක් ගම් වතුරට බෙදුවා වගේ තමයි යන්නේ. ඒක තමයි කට්ටිය කරන්නත් ගියේ හොරගම් කළා ඒකත් අරකරම් බෙදුවයි කියලා තමයි දාන්න හදලා තියෙන්නේ. වැඩේ මාට්ටුමා. මිනිස්සු හොරගම් කරන්නේ එහෙම නේ පුතේ? ලොකු ව්‍යාපෘති වලින් බුදේ ඒක ව්‍යාපෘතිර ගාන ගියයි කියලා දානවා දාලා ඊටික සාක්කු දානවා ප්‍රේකතර ව්‍යාපෘති වේදම් විදිහට යන්නේ ඒකනේ අන්තිම ලංකාවට වෙලා තියෙන්නේ බුදේ ඩොලර් බිලියන 10ක්ද කොහෙද ණය අරන් වත්කම් ගන්න ලංකාව වත්කම් තියෙන මිලියන 2යිද කොහෙද බිලියනද මොනවාද වන්ද බිලියන ට්‍රිලියනද කොහම කොහමාර ඒ කියන ගානේ ලංකාව 10ක්ද කොහෙද ණය අරන් එනම් මුදේ ඊට සමාන වත්කම් තියෙන්න ඕනේ නේද 10ක් බිලියන 2යි වත්කම් තියෙන්නේ එතකොට මොකද වෙලා තියෙන්නේ
නයාරගෙන පුතේ 10ක් ගත්තනම් වත්කම් 10ක් තියෙන්න බෑ. නමුත් වත්කම් වල අගය බැලුවාම තියෙන වත්කම් අගය කරන්න අරගොල්ල අර ගන්න තමයි පෙන්න. නමුත් වත්කම් වල අගය බැලුවාම 2 ඉතුරු 8ම ගහලා. හරි? හරි. ඊට පස්සේ දැන් අහගෙන ඉන්න. ඒ 50 අඩු කරපෙකු පුතේ කාටවත් ගැඩුවක් නැද්ද? නැත්තම් මේ 500ෙන් මේ 50 අඩු කරලා සමිති විදමක් දුව. එතකොට තව ආහාර මලු කීයක් ඉතුරුද? තව ආහාර මලු කීයක් ඉතුරුද කියන්නේ? 100 400ක් ඉතුරුයි. ආහාර මලු 400ක් ඉතුරු ඒකේ ගාන කී? 200. දැන් මට කියන්න ඒ 200ක් තාම මේ 500 ඇතුළේ තියෙනවද නැද්ද? ඒ 200ක් මේ 500 ඇතුළේ තියෙනවද නැද්ද? තියෙනවා. එහෙනම් ඒ 200ට මුකුත් නොකර හිටියොත් ඒකත් ගම් වතුර වියදමක් විදිහට යනවා නේද? ඔව්. නමුත් පුතේ ඒක වියදමක් නෙමෙයි. එහෙනම් ඒ 200ත් මේ 500 මොනවා වෙන්න ඕනද කිය? අඩු කරන්න ඉතිරි තොගය කියලා. ඉතිරි තොගය කියලා මෙතනින් අඩු කරන්න 500ක්. ඉතිරි තොගය කියලා 500ක් නෙමෙයි අඩු කරන්න කියද? ආහාර මලු 400යි 750 ගානේ 200යි. ආහාර තොගය එතකොට ගාන්ට මේ 500ෙන් වියදමට ආවේ ගාන්ට 250. අරමුදේ අර වෙළඳ ගිනුම් වල ගැනුම් වලින් අපි අවස නැති වූ තොග අවසන් තොගය කියලා අඩු කරන්නේ තොන්න ඕකම තමයි. ඒකට තීගිරුමක් විදියට නෙමෙයි හදන්නේ. මේ පැත්තෙම අඩු කරන එක තමයි කරේ. නමුත් තීගිරුමක් විදියට හදුවම හරියට තේරුණාද? පුදි ඕකතර තේරුම් ගන්න ලොකු දැනුමක් ඉන්නේ. දැන් ගාන්ට මේ ආහාර වලින් වියදමට ආවේ කීයද? ආහාර මලු 1000ක වියදමෙන් පුදේ මේ පැත්තේ ගානට 10යි. නමුත් මේ පැත්තේ ආහාර මලු 500ක වියදම අඩු වුණා. එන්න ගානට වියදම තියෙන ආහාර මලු 500ක විතරයි. ඔක හොඳට gedare තේරුම් ගන්න පුතේ. තේරුම් ගත්තනම් ගොඩේ ගොඩ. හොඳටම හොඳයි. කියන්නේ ඔයාලට පුතේ අනිත් පාඩම් තේරුම් ගන්න පුළුවන්. ඔක තේරුණා නම් බය නැතුව ඒ ලෙවලට මහන්සි වෙන්න. හොඳ රිසාත් ප්‍රතිඵලයකට ඇද්ද හැකි ඔක තේරුණා නම් පුතේ. ඔන්න ඕක තමයි අවශ්‍ය මට්ටම. ඔයා ගේන්න ඕනේ උතන්ට. ඒක නිරවුල්ව පුතේ තේරුණා නම් තේරු නැත්නම් පුතේ ආයි 3-4 සැරයක් හදලා තේරුම් ගන්න. හරිනේ? හරි. එහෙනම් පුතේ ඔව් ආන්න පුතේ ප්‍රශ්න. තමේ අර අපි මුල් තොරතුරු ටික එහෙමම මේ දැම්මනේ ගිනුම් වලට එහෙම. ඔව්. තමේ අතරේක තොරතුරු වල ගැළපීම් තිබ්බොත් වෙනස් වෙන්නේ නැද්ද අගේවල්? එහෙමනේ පුතේ. දැන් මේකේ එකක්වත් දැන් මම ගානක අතාරින්න කියලා තිබ්බ වාට මුදල් ගිනුම දුන්නොත්. මුලාග ශේෂ දුන්නොත්. පැහැදිලිද? ඒකත් අතිරික තොරතුරක්ද නැද්ද? පොදේ මුදල් ඒකේ තියෙන මුදල් පරිත්‍යාග මෝටරද පරිත්‍යාග එහෙමනේ තියෙන්නේ. එතකොට ඒක මුදල් ගිනුම නෙමෙයි පොදේ. ඒ නිසා ඒකත් අතිරික තොරතුරක්මද නැද්ද? අතිරික තොරතුරක්. ඒක අවුලන්නේ නැහනේ. දැන් අරම දුන්න මුදල් ගිනුම දුන්නොත් මූල්‍ය තාත්මේ මේ ශේෂ පරීක්ෂම දුන්නොත් ඒක අතෑරලා මම අතිරික තොරතුරු ඉවර ගන්න එකයි. මේකේ මේකත් අතිරික තොරතුරක්ම තමයි. හරි නේද පොදේ? හරි. එහෙනම් පුතේ ඒකත් අතිරේක තොරතුරක්. දෙක මොන අහගෙන ඉන්නද ප්‍රශ්නය? පුතේ මං කිව්වේ දැන් මේකේ ඔය අතිරේක තොරතුරු නම කියලා දුන්නට පළවෙනි දේ අර ලද මුදල් පරිදි ඒකත් අතිරේක තොරතුරක්ම තමයි. දැන් මගෙන් ප්‍රශ්නයක් අහනවා අතිරේක තොරතුරු ටික කලින් කරන්න බැරිද කියලා. ඒ අතිරේක තොරතුරු ටික තමයි කලින් කරේ. මේ ගානේ ඔක්කොම තියෙන අතිරේක තොරතුරු. පැහැදිලිද? ඒකයි එහෙම කරේ. නැතු පුතේ මේ ගානේ අර අතිරේක තොරතුරු ටික කරලා අර ටික කරන්න ගියොත් වැඩේ නා ගන්නවා. මං කියපුවේ මුදල් ගිනුම දුන්නොත්, ශේෂ පරීක්ෂම දුන්නොත්, අත් මුලාග ශේෂ දුන්නොත් අතාරින්න. ඒව පස්සේ අතිරේක තොරතුරු කරලා ඒ වටේ ඉන්න. මේකේ මේකත් අතිරේක තොරතුරක්ම තමයි. හරි නේද? දෙක 21 1යි 1 කියන්නේ 21 1යි 1 කියන්නේ අවුරුදු ඉවර වෙන මාස කීයකට කලින්ද? 21 1යි 1 කියන්නේ අවුරුදු ඉවර වෙන කොච්චර කලින්ද?
පොඩි ප්‍රශ්නයක් කරන මම උත්තර දෙලින්න ගම් වතුර සහනාධාර ගිනුම හදන්න කලින්ම අතිරේක තොරතුරු කියවලා ඒ ආහාර මලු ගානේ හරිශේෂ ආරං දැම්මොත් වැරදිද වැරදි නෑ ඉතින් වැඩේ ඉතින් නා ගන්නවනේ පුතේ ගාන හදන්න ගියාම වැරදි නෑ හරි නම්බුදේ මේ විදිහට හදුවනම් ලේසි නේද මේකත් අතිරේක තොරතුරක් විදිහටම ගත්තාම ලේසි වැඩි ඈ ඊට පස්සේ බලන්න ගැටලුවක් නෑ ඉතින් අතිරේක තොරතුරු කරලා ගැලුවා නම් මේකේ පුතේ මේ විදිහට හදුවනම් ලේසි බලන්න दहायकनेंधवादी ඔහුගේ වේතනේ මාසක හිගයක් සහිතව ගෙවන් ලැබේ. මට කියන්න පුතේ ගෙව්වා හෝ නැත රියදුරු වේතනේ කීයද? ගෙව්වා හෝ නැත රියදුරු වේතනේ කීයද පුතේ කියන්න? මාසෙට 10. මාසෙටනේ 10. එතකොට කීයද පුතේ ගාන කියන්න? 30. 30. මාසෙට 10 කියන්නේ මාස 3කට කලින් නේද රයිව බඳවගත්තේ අපි? उत्तर मुदाल මුදල් බැර ගන්න රියදුරු වේදන 20යි එතකොට මම අදාළ ගන්න 30යි ගෙව්වේ 20යි තව කීයක් තියෙනවද ඒ 10 කොහෙද ලියන්නේ තව 10ක් ගෙවන්න තියෙනවා කොහෙද 10 ලියන්නේ මූල්‍ය තත්ත්වය වක්තිමතු ලියන්න ගෙවි උපචිත රියදුරු වේතනය උපචිත රියදුරු වේතනය 10යි විසියකේ 331 දින මෝටර රථයේ අනතුරක ලක් වූ අතර රක්ෂ සමාගමෙන් මුළු වන්දි මුදල වූ 50ක් අනුමත කළ අතර එදිනෙමින් 150ක් ගෙවන ලදී. මේ අවුරුද්දේ අග දවසේ මෝටර රථයේ අනතුරකට පත් වෙනවා. අනතුරකට පත් වුණායි කියලා මෝටර රථයේ අගේ අඩු වෙනවද? යා මෝටර රථය හැප්පුණායි කියලා මෝටර රථයේ අගේ අඩු වෙනවද? නමුත් කඩේ තියෙන බඩුතොගේ විනාශ වුණොත් අඩු වෙනවා. උදේ මෝටර රථයේ අනතුරක් ලක් වුණාම මෝටර රථේ ආයි හදනවද නැද්ද? හදනවා. ඒ හානි පූර්ණේ කරනවා. ඒ මට්ටමටම හදලා ගන්නවා. ඒ නිසා මෝටර රථයේ අනතුරක් ලක් වුණායි කියලා මේ මෝටර රථ වලින් කීයක්වත් අඩු කරන්න ඕනේද? මේ මෝටර රථ වලින් අඩු කරන්න ඕනේද? නැහැ. මට කියන්න මෝටර රථයේ අනතුරු වල ලක් වෙලා රක්ෂා සංස්ථාව වන්දි කීයක් ගෙවලාද? ය 50යි. මට කියන්න
ඒ 50 කොහොමද ලියන්නේ දැන් දැන් ඔය ගාන නෙමෙයි දැන් ඔය ගාන නෙමෙයි දැන් ඔය ගානේ මම අහන්නට උත්තර දෙන්න දැන් ඔය ගාන නෙමෙයි දැන් දැන් මගෙන් ප්‍රශ්නයක් අහනවා මං බඩුතොගේ රක්ෂණය කළ තිබ්බොත් අඩු වෙන්නේ නැහැ නේද නෑ අඩු වෙනවා ඇයි දැන් ලක්ෂයක බඩු තිබ්බා 20000ක බඩු ගිනි ගත්තා දැන් බඩුතොගේ කීයද දැන් බඩුතොගේ කීයද प्रश्न मुदाल हर රක්ෂණ වන්දිය බැර ඒක පොතේ අපිට මොකක් විදිහටද ගන්න වෙන්නේ ආදෑමක් විදිහට ඊට පස්සේ ඔයා මෝටර රථේ හදනවා දැන් වන්දිය හම්බුණා 50ක් වන්දිය 50ක් හම්බුණාම කොහොමද ලියන්නේ මට ආයෙසරයක් කියන්න මෝටර රථය හැප්පුණ මේ ගාන නෙමෙයි මෝටර රථය හැප්පුණා 50ක් කලාබයි රක්ෂණ සංස්ථා 50ක් දෙන්නම් කිව්වා 50ක් දුන්නා 50ක් කියවල මුදල් වලින් දුන්නා මුදල් හර රක්ෂණ වන්දිය කියන ආදායමට දාන්න වෙන්නේ බැර 50යි දැන් මෝටර රථය අපි ගෑරේජ් එකට දාලා හදනවා මෝටර රථය හදන්න අපිට 55ක් යනවා කොහොමද ලියන්නේ කොහොමද ලියන්නේ මුදල් බැර රක්ෂණ වන්දි වියදමක් විදියට වියදම් හර ඒ කියන්නේ ආදායම් ප්‍රකාශන දානවා වියදමක් විදියට 55යි ඇත්තරම් පුදී අපිට පාඩුව කීයද ඇත්තරම් පාඩුව කීයද 5යි ඒක ඉබේ ගැලපෙනව නැද්ද පුදී ආදායම් ප්‍රකාශය ඇතුලේ පුදී පාඩුව 5යි ආය යහගෙන ඉන්න මොකද්ද මේ ළමයේ 25000ක් දාලා තියෙන කිසිම සම්බන්ධයක් නැති කතාවන්නේ ආය යහගෙන ඉන්න මේ ගාන නෙමෙයි කියලා මං ඉස්සෙල්ලම කිව්වා මේ ගාන නෙමෙයි දැන් මම මේ අහන එකට උත්තර දෙන්න දැන් 25ක් දාලා දෙනවා කිසිම සම්බන්ධයක් නැතු ඒකයි මම මේ බැලුවේ හරි මේ ගාන නෙමෙයි මට උත්තර දෙන්න මෝටර රථයේ අනුතුර වල ලක් වෙනවා රක්ෂණ සංස්ථා විල වලට 50ක් කියලාම සල්ලි වලින් දෙනවා කොහොමද ලියන්නේ මුදල් වල හර මුදල් එකතු කරනවා ඒක ආදායමක් විදියට ලියනවා 50 मोटर ते हदन पनस पहागिया मोटर ते हदन पनस पहागिया कौन दे रहा है मुदाल बेर रक्षण मोटर ते रमना नरात्तु व्यदान किया ला नरात्तु व्यदान किया ला पनस पहाम व्यदम आपको दे लिए ना ऐतर वापिस डे पार्ट हो किया था ऐ दिन है पाना हाँ ना घरी डे मादान ने की කිසිම පාඩුවකුත් නැහැ ලාභෙකුත් නැහැ 55ට අඩුවෙන් යනවද හදන්න රක්ෂණ සංස්ථාව එහෙම වන්දිය අනුමත කරනවද නැහැ අපි උදේ රක්ෂණේ ඉගෙනගෙන තියෙනවනේ ඔයගොල්ලෝ BS වල රක්ෂණෙන් ලාභ ලබන්න බෑනේ රක්ෂණ සංස්ථාව දෙන්න පුතේ අඩුම ගාන ඊට වැඩි ගාණක් අපිට හදන්න යනවද නැද්ද යනවා තේරෙන්නේද රක්ෂණෙන් ලාභ ලබන්න බෑ කියලා ඉගෙනගෙන තියෙනවනේ ඔයගොල්ලෝ රක්ෂණේ තාම කරේ නැද්ද BS වල හානි පූර්ණේ පුදේ හා රක්ෂණේ පුදේ රක්ෂාංශතාව දෙන්නේ හානිය පූර්ණේ කරන්න විතරයි සමහර විට පුදේ බොහෝ දුරට අපිට හානිය පූර්ණේ කරන්න තමයි දෙන්නේ ඒකට ඊට වැඩිය අඩු ගාණක් යන්නේ නැහැ බොහෝ දුර අපි අදින් පුදේ තව අතින් ගාණක් කරන එක තමයි යන්නේ හරි නේද ඒවා BS වල කරලා ඇති දැන් අහගෙන ඉමු දැන් මේ පාඩමට දැක්කම මේ ගාණ වැදගත්කම බලන්න දැන් මේ ගාණ
සහනාධාර මුදල් වලින් පාවිච්චි නොකරන ලද මුදල් වෙනම අරමුදලකට මාරු කිරීමට තීරණය කර අතර ඒට සමාන මුදලක් ස්ථාවර තැන්පතුවක තැන්පත් කරලාදී. ඔන්න පුතේ වැදගත්ම එක.
වැදගත්මක ඕක ආගෙන ඕකට කලින් ගම්වතුර ගිනුමට කලින් එන්න සංගීත ප්‍රසංගිරුමට ගම්වතුර ගිනුමට කලින් එන්න සංගීත ප්‍රසංගිරුමට ආවද ආවද හරි සංගීත ප්‍රසංග ගිනුමේ ආදායම් තියෙන්නේ බැර පැත්තේ වියදම් තියෙන්නේ හර පැත්තේ මොන පැත්තද වැඩි සංගීත ප්‍රසංගිරුමේ ආදායම් තියෙන්නේ බැර පැත්තේ වියදම් තියෙන්නේ හර පැත්තේ මොන පැත්තද වැඩි කියනවනේ සංගීත ප්‍රසංගිරුමේ ආදායම් බැර වියදම් හර මොන පැත්තද වැඩි බැර නේද ආදායම් පැත්ත වැඩි එහෙනම් හර පැත්තේ රූලක් ඉදිරියට එක බලන්න රූල් කරන්න 1250 ඇත්තට මේක මොකද්ද ඇත්තට මොකද්ද 655 කියන්නේ සංගීත ප්‍රසංගේ ලාභද නැද්ද ආදායමද නැද්ද ඒක සමිතියට ඒක සමිතියට ආදායමක් ඒ නිසා මේක ලාභේ කියලා ලියලා ඒක කොහෙද ලියන්නේ සංගීත ප්‍රසංගේ ලාභයක කොහෙද ඒක ලියන්නේ කොහෙද ලියන්නේ ආදායම් ප්‍රකාශයේ ආදායමක් විදිහට ලියන්නේ. උදේ සංගීත ප්‍රසංගයේ ලාභය උච්චරයි. ආදායම් සංගීත ප්‍රසංගයේ ලාභය කියලා ලියන්නේ. සංගීත ප්‍රසංගයේ ලාභය 655. උදේ වෙනම සංගීත ප්‍රසංග ගිනුමන්න හැදුවේ නැති වුණා සංගීත ප්‍රසංගයේ ආදායම් මෙතන ලියලා වියදම් මෙතන ලියුවා නම් ඒ 655 මේ ගැලපෙනවා. හරිද? එන්න දැන් ගම් වතුර ගිනුමට ඒ වගේම ව්‍යාපෘතියක් නේද ගම් වතුර හරිද ඒ වගේම ව්‍යාපෘතියක් නේද ගම් වතුර එහෙනම් ගම් වතුර ගිනුමේ උත්තරේ ගන්න මුකුල් ලියන්න එපා උත්තරේ ගන්න උදේ ගම් වතුර ගිනුමේ ආධාර වැඩි නේද වියදම් වලට වඩා ආධාර වැඩි නේද වියදම් වලට වඩා ගන්න බැර පැත්ත එකතුව ආධාර වැඩි आधार बिंदु समिति मुका ආදායමක් ලාභයක් නේද නමුත් පුතේ මේගොල්ලා ඒක ආදායම් ප්‍රකාශයට ගන්නෙ නැහැ අර අපි ගත්තු දේ අර ආදායම් පරිත්‍යාග වගේ ඒක ආදායමක් විදිහට ගන්නෙ නැහැ මොකද කියන්නේ ඒගොල්ලෝ කියන්නේ ගම් වතුර සහනාධාර මුදල් වලින් පාවිච්චි නොකරන ලද අරමුදල් වෙනවම අරමුදලකට මාරු කිරීමටත් ඒ කියන්නේ පුතේ ඒක ආදායම් ප්‍රකාශයට ගන්නෙ වෙනවම හිමිකමක් විදිහට ගන්නවා ඒගොල්ලෝ වෙනවම හිමිකමක් විදිහට ගන්නවා වෙනවම අරමුදලකට මාරු කරනවා. මුදේ මේක ආදායමක් විදිහට දාන්නේ. මෙතන ලියන්න ගම් වතුර අරමුදල. ඒක අරමුදලක් කරනවා. ගම් වතුර අරමුදල. හරිද? ගම් වතුර අරමුදල. මුදේ ඒක එතකොට මොන ගිරුමනද බැර වෙන්නේ කියන්නේ? මෙතනට හර වෙන එක ආදායම් ප්‍රකාශයට ගත්තේ නැහැ කොහෙද බැර වෙන්නේ කියන්නේ ගම් වතුර අරමුදල් කියන මොන ගිනුමක්ද ඒක කියන්නේ ඒක ලාභයක් නමුත් වත්කමක් නෙමෙයි හිමිකම් ගිනුම හිමිකම ඒක ලාභයක් ඒ වුණාට අපි ඒක ආදායම් ප්‍රකාශයට ගත්තේ නැහැ ඒක හිමිකම් ඇතුළ වෙනවම ලියන්න ගම් වතුර අරමුදල ඒක හිමිකම් ඇතුළ වෙනවම ලියන්න ගම්වතුර අරමුදල 700යි. ඒක හිමිකම් ඇතුලේ වෙනවම ලියන්න ගම්වතුර අරමුදල 700යි. හිමිකම් ඇතුලේ වෙනවම ලියන්න
ගංවතුර අරමුදල 700යි. පැහැදිලිද පුතේ? අරමුදලක් අර මොනවද යාව ජීව සමාජි මුදල් වගේ ඉතුරු ගාන. හරිද පුතේ? ඒකේ ලාභ ඉතුරු ගාන තාම ආදායමට ගත්තේ නෑ ඒවා. ඉවර නෑ. ඊට පස්සේ කියනවා ඒ ගැළපිල්ලෙම කියනවා ඒ ගැළපිල්ලෙම කියනවා ගම්මතුර සාමදාන මුදල් වලින් පාවිච්චි කරන මුදල් වෙනම අරමුදලකට මාරු කිරීම තීරණය කළා. හරි. ඒක වෙනම අරමුදලකට මාරු කරා. අතර ඒට සමාන මුදලක් ස්ථාවර තැන්පතුක තැන්පත් කරනවා. ඒක නෙමෙයි ඒකට සමාන මුදලක් ස්ථාවර තැන්පතුක තැන්පත් කරනවා. ඒ කියන්නේ ස්ථාවර තැන්පතුවේ දාන ගාන කීයද? 100. කොහොමද ස්ථාවර තැන්පතුව තැන්පත් කරාම ලියන්නේ? මුදල් බර ස්ථාවර තැන්පතුක ගිනුම හරිය. ස්ථාවර තැන්පතු ගිනුම හරිය. මුදල් ගිනුම බැර කරන්න ස්ථාවර තැන්පතු කියලා 700යි. මුදල් ගිනුම බැර ගන්න ස්ථාවර තැන්පතු කියලා 700යි. මුදල් ගිනුම බැර ගන්න ස්ථාවර තැන්පතු කියලා 700යි. කොහෙද දෙක හරවෙන්නේ ස්ථාවර තැන්පතු ගිනුම නේද? ඒක මොකද්ද අපිට? දෙක ස්ථාවර තැන්පතු ගිනුමට හරවෙනවා ඒක මොකද්ද අපිට? වත්කම. වත්කම. පුතේ ඒක ලබන අවුරුද්ද ගන්නවා එහෙම මොකුත් කියන්නේ නැහැ නේද? නෑ අපි ඒක ජංගම මේ අවුරුද්දකට වඩා අඩු කාලයකට දැම්ම නම් ජංගම වත්කම. අවුරුද්දකට වඩා අඩු කාලයකට දැම්මයි කියලා කියන්නේ නැහැ නේද? එහෙනම් පුතේ ඔක අපිට කියන්නේ නැහැ කොච්චර කාලයකට දැම්මද කියලා. වර්ෂ දෙකක ස්ථාවර තැන්පතුවක් දැම්ම නම් ජංගම නොවන. වර්ෂකට වඩා අඩු කාලයකට දැම්ම නම් ජංගම. අපිට කියන්නේ අපි ජංගම නොවන යටතේ ලියමු. ස්ථාවර තැන්පත්. ඒක ඉතින් ගානේ අඩුපාඩුවක් ඈ. ස්ථාවර තැන්පතු 700. පුතේ අවුරුද්දකට ස්ථාවර තැන්පතු වල දැම්ම නම් ජංගම වත්කම්කට දාන්නේ. පැහැදිලිද? දැන් මම ඒක ජංගම නොවන වත්කම්කට ලිව්වා ගානේ අඩුපාඩුවක්. ස්ථාවර තැන්පතුවක් දානවනම් නිශ්චිත කාලයක් තියෙනවද නැද්ද? අව මාස 6ද අවුරුද්දද අවුරුද්ද ඒකද කියලා කියන්න එපා ඒ කිව්වේ නෑනේ ඉතින්. මම මොනවද කරන්නේ? ගානේ අඩුපාඩුවක් ඈ. ස්ථාවර තැන්පතුව 700යි. එහෙම නැතුවද මේ අරමුදල ස්ථාවර තැන්පතු දෙන්න නෙමෙයි අරමුදල මේක ඉතුරුව 700 ලාභයක්. ඒක අපිට ඕන නම් ආදේ පුතේ මේ 700 මොකුත් නොකියුවනම් මොකක් විදිහටද ගන්න? මේ ඉතුරු වෙච්ච 700 මේක නොකියුවනම් විශේෂයෙන් නොකියුවනම් ඒක සමිතිය ආදායම විතරක් ගන්න තිබ්බද නැද්ද? මේක විශේෂ අරමුදලක නොදුම්ම නම් මේ 700 මොකක් විදිහටද ගන්න? සමිතියේ ආදායම. මේගොල්ලෝ එක වෙනම අරමුදලකට මාරු කරලා හරිද? ඒකට සමාන මුදලක්. ඒක නෙමෙයි ඒක සමාන මුදලක්. ඒ කියන්නේ 700ක් ස්ථාවර තැන්පතුක දැම්මා. ඉවරයි නේ ඔක්කොම ටික. ගානේ නම් පුතේ ඉස්සලම් පෙරවැට් ටික ඉවර කරන්න. පෙරවැට් ටික ඉවර කරන්න. පුතේ මුදල් ගිනුමේ හර වැඩි බැරපැත්තේ අඩුයි. මුදල් ගිනුම ශේෂය කීයද කියලා බලන්න. මුදල් ගිනුම ශේෂය කීයද කියලා බලන්න. පුතේ මුදල් ගිනුමේ හර පැත්ත එකතු කීයද කියලා පොඩ්ඩක් දාන්න මට. මුදල් ගිනුමේ හර පැත්ත එකතුව 5යි 7යි 5 5යි 2යි 7යි 4775 හර පැත්ත එකතුව. හර පැත්ත එකතුව 4775යි. හර පැත්ත එකතුව 4775යි. ඒක බැරට ගත්තාම බැර පැත්තේ වෙනස කීයද? බැරට ගත්තාම බැර පැත්තේ වෙනස කීයද? මුදල් ගිනුමේ 4775 මේ ටික අඩු කරලා ශේෂය කීයද කියන්නේ ඔයගොල්ලෝ කැල්ල එකක් තියෙනවනේ. මුදල් ගිනුමේ ශේෂය කීයද? හර 5450යි නේද? අපිට රක්ෂණවන්ත 25ක් හම්බ වෙනවනේ 75ක් වෙනවද? මේ විතර පොදේ 75ක් වෙනවා මේ 50 25 75ක් වෙනවා. රක්ෂණවන්ත පොදේ 25ක් හම්බ වෙනවා. ඒක 75. සර් 5000 75. කියද? 5475. අරබැත් එකතුවද? बिंदुआई
उत्तर देने का लिया हर पैते हर पैते तू हर दस प्रवेश अनुग्रह उत्तर हर पत्ते हर दस एक बेर पत्ते बेर पत्ते मुदाल दिदास दिसी दहाय संगराय आदाय हरदास वेदांतिक अतिरिक्त नमे आई अतिरिक्त वेदांत दिन कार्यालय वेतन दिशी पन हाई मोटर दक्षण विकसी पन हाई नैति आहार पन हाई अतिरिक्त हिमिका आरंभ समुद्री अतिरिक्त बिंदु आई हतराय हारदास हायसीय तिस्पाट गान समान है हारदास हायसीय तिस्पाट गान समान है होंद किया होंद मगाना के
සුපිරි කියන්නේ සුපිරිම ගාන. ඔය ගාන ආයි ඔළුව කෙලින් තියාගෙන මුදේ හදන්න පුළුවන් කියලා කියන්නේ ගොඩේ ගොඩ. හරි. මුදේ ඕ වගේම ගානක් තමයි ඊළඟ ගාන 2016 ගාන. එතකොට ඒ ගණන් දෙක එක ළඟ ඇදුවොත් වැඩි. ඒ නිසා 177 ගාන පොඩ්ඩක් තියන්න. තියලා අපි අතෑරපු ගානක් තියනවා කීයද? 174 හදමු. මේ අරක අද හැදුවොත් වැඩි වාට මේ ගානත් එක්ක ඒකත් පටල ගත්තොත් එහෙම ඔළුව විකාර කරගන්නවා. මේක හදන්න මුදේ වෙලක් යනවා. පැයක් විතර යනවා මේ ගාන හදන්න. දැන් 9:25 ඒක ඇදුවොත් 10 මාරෙනවානේ. ඒ නිසා අපි 174 හදලෙමු. 174 එන්න මුදේ 174ට 174ට එන්න ඔක්කොමලා 174 ප්‍රශ්න බලන්න. 174 මුදේ දැන් මේ ටියුට් එකෙන් පස්සේ අසම්පූර්ණ සරණ ටියුට් එක ලබ සතිය පටන් ගන්න පුළුවන්. ඒක අරන් තියාගන්න ඒක ඉක්මනට මම අතිරේක පන් දාලා කරනවා. හරිද? ඊට පස්සේ මේ මාසෙට අදාළ ටියුට් එක තියරි පන්තිරුමුදේ මෙන්න මේ ටියුට් එක මේ මාසෙට දීලා ඇත්තේ. ඒක මුදේ ගැළපිලි සටහන් තියෙනවා. ගැළපිලි සටහන් අර පොජ්ජෙන් ලියන සටහන් වර්ග අපි වැරදි නිවැරදි කිරීම කරා. හරි වැරදි නිවැරදි කිරීම කරානේ. ඒ වගේ ගැළපිලි සටහන් තියෙනවා මුදේ මේකේ. ගැළපිලි සටහන් අසම්පූර්ණ සටහන් වල මුදේ කෙටි ප්‍රශ්න ටිකයි ලාභාරමුණ සංවිධාන වල කෙටි ප්‍රශ්න ටිකයි තියෙන්නේ මුදේ. හරිද හොඳම ප්‍රශ්න ටිකක් මේකේ තියෙන්නේ. පිටු 16ක් තියෙන මුදේ මේ ටියුට් එක මුදේ ඉක්මනට ඔයගොල්ලෝ අරන් තියාගන්න. ඔක්කොම මාස ක්ලාස් පීස් එක ගෙවනවා කියලා ඉතල මේක ගන්නකො. හරි. උදේ ඔයගොල්ලෝ අර ටියුට් එක තියනවා මේක පස්සේ ගන්නවා කියලා දන්න එපා. මේක කෙටි ප්‍රශ්න ටිකක් මම ටග් ගාලා දැන් මේ පාඩම ඉවරයිනේ. මේක තියනවා මුදේ ලාභාරණුගත සංවිධාන වල කෙටි ප්‍රශ්න ටික. ඒක මම මේ මාසෙම කරනවා. ඒ නිසා මුදේ ලබන සතිය ඊළඟ සතිය වෙද්දි මේක අරන් තියාගන්න. උදේ මේක තියනවා ලාභාරණුගත මේ අද ඉවර කරන පාඩමේ කෙටි ප්‍රශ්න ටික. හරිද? කෙටි ප්‍රශ්න මුදේ මේක කෙටි හොඳ කෙටි ප්‍රශ්න වගේක් තියෙනවා. හරිද? ඒ ටික මම මේ මාසයේ අද 17යිනේ ලබන සතියේ බදාද වගේ මේ බදාද නෙමේ ඊළඟ බදාද මේ බදාද පොයේද කොහෙදනේ. හරිද? ඊළඟ බදාද අතිරේක පන්තියේ මුදේ ලාභාරණුගත සංවිධාන වල එහෙම කෙටි ප්‍රශ්න ටික මේක මම ඉවර කරලා දානවා. ඒ නිසා ඊළඟ බදාදට කලින් මුදේ මේක අරන් තියාගන්න. මේ මාසයේ අතුළත මුදේ මේකේ ප්‍රශ්න වගේක් කරනවා. හරි. මුදේ ඒක පේනවනේ ටියුට් එක නැත්තම් මාරු කරලා දෙයි. තියරි පන්තිල දාලා මේක. අසම්පූර්ණ සරණ ටියුට් එක දියන්නේ මේ පාඩම දැන් අපිට පටන් ගන්න තියෙනවානේ. හරි. එන්න 174ට. ඒක ලේසියි මුදේ. ලේසි කියන්නේ ගොඩාක් ලේසි මේ හදපු ඒවත් එක බැලුවාම. එන්න 174ට. අවශ්‍ය වන්නේ කියලා දැන කියවන්න. අවශ්‍ය වන්නේ. ඒක උදේ ලබන ඉරිදාට පටන් ගන්නවා අසම්පූර්ණ සටහනොත්. හරි. එතකොට අර ටියුට් එකක් දෙකම මේ මාසයේ අග වෙද්දි තියෙන්න ඕනේ අසම්පූර්ණ එකයි. ඔකයි දෙකම ඔයගොල්ලෝ ගාව. අවශ්‍ය වන්නේ වෘත්ති අධ්‍යාපන සංවර්ධන මධ්‍යස්ථානයේ සඳහා පහත දෑ. වෘත්ති අධ්‍යාපන සංවර්ධන මධ්‍යස්ථානයේ සඳහා පහත දෑ. අයන්න 21:30 දින අවසන් වරසදා ලැබීම් ගෙවීම් ගිනුම. 21:30 දින අවසන් වරසදා ලැබීම් ගෙවීම් ගිනුම. ඒ කියන්නේ මුදල් ගිනුම 21:30 කින් ඉවරන අවුරුද්දේ මුදල් ගිනුම 21:30 දින අවසන් වරසදා ආදායම් වියදම් ගිනුම කියන්නේ ආදායම් ප්‍රකාශය 21:30 කියන්නේ අවුරුද්දේ කවද්ද? අවුරුද්දේ කවද්ද? අග. අග සමුච්චිත ආරමුදල. මුදේ අග සමුච්චිත ආරමුදල හොයන්න විදියක් කියන්න මට. මුල සමුච්චිත ආරමුදලට මොකක්ද එකතු කරන්න ඕන? අතිරේක. මේ මේ ගානේ මුදේ මුල සමුච්චිත ආරමුදලක් තිබ්බේ නෑ. මේ අවුරුද්දේ අතිරික්තය 3695යි. ඒකම තමයි අග සමුච්චිත ආරමුදල වෙන්නේ. මුදේ මේ දැන් හදපු ගානේ අග සමුච්චිත ආරමුදල ඇහුවනම් කීයද? මේ හදලා ඉවර වෙච්ච ගානේ අග සමුච්චිත ආරමුදල ඇහුවනම් 3695යි. ඇයි ඒ? මුල සමුච්චිත ආරමුදලක් නෑ. මේ අවුරුද්දේ අතිරික්තය තමයි සමුච්චිත ආරමුදලයි. ලබන අවුරුද්ද පටන් ගන්නකොට සමුච්චිත ආරමුදල ඇහුවනම් 3695යි. ඇයි? මේ අවුරුද්දේ අතිරික්තය තමයි සමුච්චිත ආරමුදල වෙන්නේ. මුල සමුච්චිත ආරමුදලක් තිබ්බනම් මුල සමුච්චිත ආරමුදලේ මේ අවුරුද්දේ අතිරික්තය එකතු වුනහම අග සමුච්චිත ආරමුදල එනවා. පැහැදිලි නේද? මේක යහන්නේ 21:31 දින්ට සමුච්චිත ආරමුදල.
බලමු අහන ප්‍රශ්න තුන නම් හරි බලන්න 174 ගාන මුලට අව පුතේ එතකොට අවුරුදු වෙන 21 3 එක පටන් ගන්න 24යි 1 අවට ප්‍රදේශයේ තරුණයන්ගේ ස්වයං රැකියාව සඳහා පුහුණු කිරීමට අවට ප්‍රදේශයේ තරුණයන් ස්වයං රැකියාව සඳහා පුහුණු කිරීමට වෘත්ති අධ්‍යාපන සංවර්ධන මධ්‍යස්ථානයක් 24 දින පාසලක පිහිටවන ලදී පුතේ පාසලක පිහිටවනවා වෘත්ති අධ්‍යාපන සංවර්ධන මධ්‍යස්ථානයක් පටන් ගන්න 24යි 1 අවුරුදු වෙන 21 3 එක මේකේ ආරම්භ කිව්ව මොකුත් නැහැ ඇතුළත් වීමේ ගාස්තුව සමාජීය මුදල් පිළිබඳ විස්තර දීලා දෙක පාඨමාලා පවත්වාගෙන යාම සම්බන්ධ විස්තර දීලා තුන මධ්‍යස්ථානයේ කළමනාකරණය සම්බන්ධ විස්තර වගේක් දීලා ඔච්චරයි ඇතුළත් වීමේ ගාස්තුව සමාජීය මුදල් පාඨමාලා පවත්වාගෙන යාම මධ්‍යස්ථානයේ කළමනාකරණය කිරීම ඔය තුන ඉල්ලන්නේ හරි ප්‍රශ්න අංක 174 කියලා ලැබීම් ගේම් ගිනුම නැදගන්න මුදල් ගිනුනේ මුදල් ගිනුමක් නැදගන්න ටක් ගාලා मुदाल गिनु में हरी दे मुदाल गिरी मैंने कहा निकपंट मुदाल गिरी मुदाल दहायक तेरा ने कहा उन दहाई के तरफ मुद्दा की मांग करता है ना देख कर ते मुद्दा की मांग दाने देवनी डील लाने मुकाद दिखेल बादा ते देवनी डील लाने अब तो मुदागिर में अंदर नहीं था, अरे अंदर ला, देवनी डील लाने में कहते थे देवनी डील लाने, मुदागिर में अंदा देवनी डील लाने में कहते, आधे हम प्रकाश है, अरे आधे हम विदान गिरु में, नाम लिया, अब तो नाम है, पुरुषीय अध्यापन सामर्थ्य मध्यस्थान वृत्तीय अध्यापन संवर्धन मध्यस्थाने वृत्तीय अध्यापन संवर्धन मध्यस्थाने 2021 3 31 දිනෙන් අවසන් වසර සඳහා 2021 3 දින අවසන් වසර සඳහා ආදායම් ප්‍රකාශය හරිද රුපියල් 1000 කියල ලියන්න ආදායම් කියල ලිව්වා කුල් පහක් විතර අධ්‍යාපනය වියදම් කියල ලිව්වා හරි මේ අයන්නට උත්තරේ නේද මුදා ගිනුම මේ අයන්න මුදා ගිනුම මේ අයන්න යන්නේ අහන්නේ මොකද්ද සමුච්චි ධර්මවල 21 3 අග සමුච්චි ධර්මවල නේද අග සමුත්තරමුදල හොයා ගන්න පුළුවන් මුල සමුත්තරමුදලට මොනවා එකතු කළාද අතිරික්ත එකතු කළා මේකේ මොකක් නැද්ද මේකේ මොකක් නැද්ද මුල සමුත්තරමුදලක් නැහැ ඇයි මුල සමුත්තරමුදලක් නැත්තේ
මේකේ මුල සමුච්ඡ ධර්මතුලක් නෑ ඇයි මුල සමුච්ඡ ධර්මතුලක් නැත්තේ කියන්නේ කියන්නකෝ මේකේ මුල සමුච්ඡ ධර්මතුලක් නෑ ඇයි මුල සමුච්ඡ ධර්මතුලක් නැත්තේ අලුතෙන් ආරම්භ කරන අලුත් ව්‍යාපාරයක් අලුත් ව්‍යාපාර නිසා මුල සමුච්ඡ ධර්මතුලක් නැහැ එහෙනම් පුතේ මේකේ මේකේ අග සමුච්ඡ ධර්මතුල වෙන්නේ මොකක්මද මේකේ අග සමුච්ඡ ධර්මතුල වෙන්නේ මොකක්මද අතිරික්ත අතිරික්ත එහෙනම් පුතේ තු යන්න උත්තරේ විදිය ලියත හැකි නේද යන්න උත්තරේ විදියට 21 ක තුන සමුච්ඡ ධර්මතුල ලියන්න වෙන්නේ අතිරික්තේමයි නේද එහෙනම් ඒකට හදන්න දෙයක් නැහැ පෙර වැඩ සත්‍ය විස්තරය ඕනේ නැහැ සත්‍ය විස්තරය ඕනේ නැහැ සමාජික මුදල් ගිනුම අවශ්‍යත් නැහැ පුතේ මේක අලුත් එකක් නේ අලුත් සමිතියක් නිසා පුතේ සමාජික මුදල් වලින් ඔක්කොම ලද මුදල් ටික දෙනවා මේක මූල තත්ත්ව ප්‍රකාශ இல்லන්නේ නැහැ නේ හිඟ කලින් ලද ලියන්නේ නැහැ නේද සමාජික මුදල් ගිනුම ඕනෙත් නැහැ තුන මුදල් ගිනුම මේ හදනවා මේ නේද ඒක ඕනෙත් නැහැ හතර වෙනම ලාභ ලබන කටයුත්තක් මොකුත් මේකේ ඇත්තේ නැහැ මේක ලාභ ලබන කටයුත්තක් මොකුත් ඇත්තේ නැහැ වෙනවම එහෙනම් ඔච්චරයි පෙර වැඩ මොකුත් ඕනේ නැහැ එහෙනම් දැන් ගාන හදමු අපි ගාන හදමු එක අවට පුදේ එකකවා ශේෂ නැහැ ශේෂ නැහැ දාස් ගෙලිනේ රුපියල් දහස් එකකවා ශේෂ නැහැ බලන්න බලන්න අවට ප්‍රදේශයේ තරුණයන්ගේ ස්වයං රැකියාව පුහුණු කිරීමට වෘත්ති අධ්‍යාපන සංවර්ධන මධ්‍යස්ථානය 24/1 දින පාසලක පිටවන ලදී 21 එකකනේ 500 සමාජික 50යි. කීයද තුලත්ති මේ ගාස්තුව? 25000යි 25යි. මුදල් ගිණුමට අරගන්න තුලත්ති මේ ගාස්තු. මුදල් ගිණුමට අරගන්න ඇතුළත්ති මේ ගාස්තු 25යි. මුදල් ගිණුමට අරගන්න ඇතුළත්ති මේ ගාස්තු 25යි. තව කොහෙද 25 ලියන්නේ? මොකුත් විශේෂයෙන් කියලා නැත්නම් ඒක මොකක් විදිහද ගන්න සමිතියේ? විශේෂයෙන් මොකුත් කියලා නැත්නම් ඒක සමිතියේ මොකක් විදිහද ගන්න? කියන්න. ආදායමක් විදියට ආදායම් ප්‍රකාශයේ ආදායමක් විදියට ලියන්න ඇතුළත් වීමේ ගාස්තු 25යි ආදායම් ප්‍රකාශයේ ආදායමක් විදියට ලියන්න ඇතුළත් වීමේ ගාස්තු 25යි හරිද? ඇතුළත් වීමේ ගාස්තු 25යි ලිව්වද? ඊට පස්සේ ඊවන ඇතුළත් වීමේ ගාස්තු. ඊට පස්සේ මොනවද තියෙන්නේ බලන්න. ඒක ලිව්වා. ඊට පස්සේ මොනවද තියෙන්නේ? සෑම සමාජික මාසික සමාජ වල 50යි. උදේ මාසෙට 50 කියන්නේ අවුරුද්දට කීයද? මාසෙට 50 කියන්නේ අවුරුද්දට කීයද? 6000යි. 6යි. මාසෙට 50 කියන්නේ අවුරුද්දට 6000යි නේ. මාසෙට 500 කියන්නේ අවුරුද්දට 6000යි. 6යි. එහෙනම් 6 ගාන පුතේ වර්ෂේ අදාළ ගාන 6යි. සමාජික 6යි. සාමාන්‍යයෙන් 40 දිනක වර්ෂදා සමාජයල් ගෙව ඇති අතර ඉතිරි 10 දිනක් සමාජයල් ගෙව ඇත්තේ මාස 9000 පමණි. මට කියන්න ලැබුණා හො නැතා වර්ෂේ අදාළ සමාජික මුදල කීයද? කීයද? දේ 6 ගානේ මාසෙට 500 ඒතර අවුරුද්දට 6යි 6 ගානේ 50යි කියන්න සමාජික මුදල් කීයද කියන්න 300 6 50 300යි දේ 6 50 300 නේ එහෙනම් මුදල් අතුල් කියන්න සමාජික මුදල් මුදල් අතුල් කියන්න සමාජික මුදල් මාර්ගයන 300ම ලැබිලාද? ඔය 300ම ලැබිලාද?
නෑ කීයද ලැබිලා තියෙන්නේ සාමාජිකයන් 40 දෙනෙකු වර්තදා සාමන්දල් ගෙව ඇති අතර උදේ 40 දෙනෙක් කය ගාණෙම දීලා 40 දෙනෙක් කය ගාණෙම දීලා එතනට කීයද 240යි ඉතිරි සාමාජිකයන් 10 දෙනා ගෙව ඇත්තේ ඉතිරි 10 දෙනා ගෙව ඇත්තේ මාස කීයක සල්ලිද කියන්නේ 9යි උදේ මාස 9යි අවුරුද්දරම 6යි නම් මාස 6කට 3යි මාස 3කට 1මාරයි ඒ කියන්නේ කීයද 4මාරද 4500ද උදේ මාස 9ට 4500යිනේ එහෙනම් ඉතුරු 10 දෙනා ගෙවලා තියෙන 4500 ගන්න දැන්ට 45යි ලද මුදල් එතකොට 5යි 8යි උදේ වාර්ෂික අදාළ ගාන 300 වුණාට ලැබිලා තියෙන්නේ කීයද තාම 285යි මෙතන ලියන්න 285 උදේ වාර්ෂික අදාළ ගාන ලබන අවුරුද්දේ කවුරුත් දීලා නැහැ නේද ඊළඟ අවුරුද්දේ කවුරුත් දීලා නැහැ නේද දුන්නා එකක් මුදල්වලට දී වෙනවා එහෙම දීලා නැහැ නේ කවුරුත් එහෙනම් උදේ වාර්ෂික අදාළ ගාන 300යි ලැබුණ 285යි ලබන අවුරුද්දේ කවුරුත් දීලා නැහැ උදේ සාමාජික මුදල් 300 ගත්තේ මෙහෙමයි සාමාජිකයෝගේ මාසික මුදල 500යි මාසෙර 500 නම් අවුරුද්දේ කීයද 6000යි මාසෙර 500 නම් අවුරුද්දේ 6000යි 6000 ගානේ සාමාජිකයෝ 50යි හවරක් 50 300යි හරිද උදේ වාර්ෂික අදාළ ගාන ගත්තේ හරි තේරෙනවද ප්‍රශ්නය නේද හරි එන ඊළඟයකට දැන් ඒකේ තව හිඟ සාමාජිකයල් දිනේ ඒවා ලියන්න තරක් නැහැ හිඟේව ලියන්න තරක් නැහැ මුකුත් හරි හිඟේව ලියන්න මුකුත් නැහැ නේ නැහැ හිඟේව ලියන්න මුකුත් නැහැ පුතේ ඊළඟට යන් අපි හරිද පාන ඊළඟයක හරි බාන ඊළඟක මා මා පාඨමාලාව පවත්වාගෙන යාම කියන තැනට කියවන්න පාඨමාලාව පවත්වාගෙන යාම සැතන්ට එන්න උදේ පාඨමාලාව පවත්වාගෙන යාම පළමු වැඩසටහන ලෙස පළමු වැඩසටහන් ලෙස වසරක මෝටර පාඨමාලාවක් පළමු වැඩසටහන් ලෙස වසරක මෝටර පාඨමාලාවක් 26.1 26.1 කියන්නේ මේ අවුරුද්ද පටන් ගන්න කොච්චර කාලයකට පස්සේද 26.1 කියන්නේ මේ අවුරුද්ද පටන් ගන්න කොච්චර කාලයකට පස්සේද කියන්නකෝ මාස 10යි මං අහන්නේ 26.1 කියන්නේ මේ අවුරුද්ද පටන් ගන්න මාස කීයකට පස්සේද අහන ප්‍රශ්නේ මට උත්තර හම්බුනේ 26.1 කියන්නේ මේ අවුරුද්ද පටන් ගන්න මාස කීයකට පස්සේද? දෙකකට පස්සේ. දෙකකට පස්සේ. අහන ප්‍රශ්න උත්තර ඕනේ දෙක දෙකකට පස්සේ. අවුරුද්ද පටන් ගන්න 24.1 26.1 කියන්නේ මේ අවුරුද්ද පටන් ගන්න මාස දෙකකට පස්සේ. පළමු වැඩසටහන් ලෙස වසරක මෝටර පාඨමාලාව 26.1 දින හඳුන්වා දෙන්න ලදී. ඒ කියන්නේ මේ පාඨමාලාවෙන් මේ අවුරුද්දට අයිති මාස කීයද? පාඨමාලාව අවුරුද්දයි ඒ අවුරුද්දෙන් මේ ගණන් හදන අවුරුද්දයි මාස කීයද 10යි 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 උදේ පාඨමාලාව වසර වුණාට මේ අවුරුද්දයි මාස 10යි ඒක තේරෙනව නේද ඔක්කොම සිංහල ඇකවුන්ටින් නේ මේ සිංහල දියෙන්නේ ඊට පස්සේ කියනවා මාසය සදා ශිෂ්‍යයෙකුගේ පාඨමාලා ගාස්තු 10යි මට කියන්න ශිෂ්‍යයෙක්ගේ සම්පූර්ණ පාඨමාලා ගාස්තු කීයද ශිෂ්‍යයෙක්ගේ ශිෂ්‍යයෙක්ගේ පාඨමාලා ගාස්තුව කීයද 12000යි 12000යි කල්පනා කරලා උත්තර දෙන්න ඕන 12000යි උදේ පාඨමාලා වසරයි නේද එතකොට පාඨමාලා ගාස්තුව මාසෙකට කීයද 10000යි එහෙනම් ශිෂ්‍යයෙක්ගේ පාඨමාලා ගාස්තුව කීයද 12000යි තේරුණාද කල්පනා උදේ ගොඩක් වැදගත් 12000යි තේරුණාද මේ අවුරුද්දට අදාළ පාඨමාලා ගාස්තු වූ ශිෂ්‍යයෙකුට 10000 ඔන්න ඔගේ සිංහල ප්‍රශ්නයක් මේක තනිකර සිංහල සිංහල තමයි ළමයට බැරි ഇതുටි කියවන පළමු වැඩසටහන ලෙස වසරක මෝටර පාඨමාලා 6යි 1
මාසෙන්දා ශිෂ්‍යයෙකු පාඨමාලා ගාස්තු 10යි පාඨමාලා සදා ශිෂ්‍යයන් 25 දෙනෙකු ලියාපදිංචි විය ඔවුන්ගේ 20 දෙනෙකු මුළු පාඨමාලා ගාස්තුව ගෙවන්නද අතර ඉතිරි අය ගෙව ඇත්තේ මාස 6කට පමණි මට කියන්න ලද පාඨමාලා ගාස්තුව කීයද ඔක්කොම 10 ගානේ අවුරුද්ද පාඨමාලාවට කීයද 12000 12000 ගානේ කී දෙනෙක් දීලාද 20යි 12 ගානේ 20යි 20 දෙනෙක් 12 ගානේ දීලා 20 දෙනෙක් 12 ගානේ දීලා ඉතුරු 5 දෙනා දීලා තියෙන්නේ කී ගානේ ඉතුරු 5 දෙනා දීලා තියෙන්නේ කී ගානේද 6 ගානේ 6 ගානේ එහෙනම් මට කියන්න මෙතනද කීයද 240යි මෙතනද 30ද ලද පාඨමාලා ගාස්තුව කීයද 270 මුදල් එකේ අර පැත්ත ලියන්න පාඨමාලා ගාස්තුව පාඨමාලා ගාස්තුව 270 මුදල් එකේ අර පැත්ත ලියන්න පාඨමාලා ගාස්තුව 270යි මුදල් එකේ අර පැත්ත ලියන්න පාඨමාලා ගාස්තුව 270යි උදේ ඒ ලද මුදල ආදායම් ප්‍රකාශයේ ලියන්න පාඨමාලා ගාස්තු කියලා කොච්චරද ආදායම් ප්‍රකාශයේ ලියන්න පාඨමාලා ගාස්තු කියලා කොච්චරද කියනුද ආදායම් ප්‍රකාශ පාඨමාලා ගාස්තු කියන්නේ සාමාන්‍ය 25 දෙනාට 100 වැඩි කළාද 10000යි 10ෙන් වැඩි කළා ඇයි ඒ මේ අවුරුද්ද අදාළ පාඨමාලා ගාස්තු කීයද සමිතිය පටන් ගත්තේ 24/1 වෘත්තීය පාඨමාලා මේගොල්ල පටන් ගන්නේ මාස දෙකකට පස්සේ අවුරුද්දක පාඨමාලාවක් හරිද අවුරුද්දක පාඨමාලාවක් එක තේරුණානේ අවුරුද්දක පාඨමාලාව නම් පුතේ ශිෂ්‍යයෙක් ගෙවන්න ඕනේ සම්පූර්ණ පාඨමාලා ගාස්තුව 12000 සම්පූර්ණ පාඨමාලා ගාස්තුව 12000 ගානේ 20 දෙනෙක් ගෙවනවා මාස 6ක පාඨමාලා ගාස්තුව 6000 ගානේ 5 දිනක් ඉවරනවා. එතකොට ලද මුදල 270යි. ලද මුදල 270 වුණාට වර්ෂයට අදාළ ගාන විදිහට දාන්නේ 25 දෙනාට මාස 10ක සල්ලි විතරයි මේ අවුරුද්ද අදාළ ආදායම. 25 දෙනාට මාස 10ක ගාන විතරයි මේ අවුරුද්ද අදාළ ආදායම. හරිද? පැහැදිලිද? 25 වැඩි කිරීම 10 250. හරි. දැන් මට කියන්න මේක අහන්නේ කලින් ලද පාඨමාලා ගාස්තුව කීයද කලින් ලද පාඨමාලා ගාස්තුව කීයද 40යි 40යි ඇයි ඒ සමාජික 20 දෙනෙක් මාස දෙක සල්ලි වැඩිපුර ගෙවලා තිනවා මේ අවුරුද්ද අග ඉවර වෙද්දී හිඟ පාඨමාලා ගාස්තුව කීයද 5 දෙනෙක් හිඟයි කීය ගානේ හිඟ පාඨමාලා ගාස්තුව කීයද 5 දෙනෙක් හිඟයි මාසෙට කීය ගානේද උදේ මාස කීයක සල්ලිද හිඟ 6ක සල්ලිද 4ක සල්ලිද හිඟ මේ අවුරුද්ද යග වෙද්දි මේ අවුරුද්ද 4ක සල්ලි මාස 4ක සල්ලි හරියටම හරි පුතේ මාස 4යි මාස 4යි 5 දෙනයි මාසේ අවුරුද්ද යග වෙද්දි හිඟ 20යි පැහැදිලිද account in නෑනේ තනිකර සිංහල නේදී තනිකර සිංහල ඒක ඉවරයි ඊට පස්සේ පෙච්චරයක් ගන්න තියෙන්නේ ලද මුදල 270යි වර්ෂ රටාව ගන්න 250යි සිංහල තේරුම් ගත්ත නම් ඒක හරි ඊළඟට බලන්න මෙම් පාඨමාලා පාසල තුනම් පාඩම් ලැබෙන අතර එහි පාසුකම් භාවිතා කිරීම වෙනුවෙන් දෙහික මාසික ගෙවීමක් කරලාදී උදේ මෙම පාඨමාලා පාසල තුනම් පාඩම් ලැබෙන අතර එහි පාසුකම් භාවිතා කිරීම වෙනුවෙන් දෙහික මාසික ගෙවීම හැම මාසෙම දෙක ගානේ පාසුකම් වලට ගෙවලා සමිතියෙන් ගෙවලා පුදේ මේක පහසුකම් භාවිතා කීයක් ගෙවලාද කියන්නේ දෙක ගානේ මාස කීයක සල්ලිද ගෙවන්නේ පාඩමාලාවට
मुदल बैर करास्तु मुदल बैरकान पासुकम भाविता क्रीमे गास्तु विस्साय मुदल क्रीमे बैरकान पासुकम भाविता क्रीमे गास्तु विस्साय एना मेतन वियदम दिला लियान पासुकम भाविता क्रीम वियदम दिला लियान पासुकम भाविता क्रीम विस्साय वियदम दिला लियान पासुकम भाविता क्रीम विस्साय तो वियदम दिला लियान पासुकम भाविता क्रीम विस्साय වියදම් විදිරල් ලියන්න වියදම් විදිරල් ලියන්න පහසුකම් භාවිතා කිරීම 20යි වියදම් විදිරල් ලියන්න පහසුකම් භාවිතා කිරීම 20යි ඉවනේ ධාර නේද ඊට පස්සේ තුරු ටික පාඨමාලා උපදේශක විසින් ගාස්තුවක් අය නොකළ නමුත් පාඨමාලා උපදේශක විසින් ගාස්තුවක් අය නොකළ නමුත් ඔහුට මාසකට තුනක ගමන් ගාස්තුවක් ගෙවන ලදී ගෙවල ඉවරයි මඩ කියන්න උපදේශක ගමන් ගාස්තුව කීයක් ගෙවලත් දැන්ට උපදේශක ගමන් ගාස්තුව කීයක් ගෙවලත් දැන්ට උත්තර දෙන්න 3යි 3යි මුදල් බැර ගන්න උපදේශක ගමන් ගාස්තුව උපදේශක ගමන් ගාස්තුව 3යි මුදල් බැර කරන්න මුදල් බැර ගන්න උපදේශක ගමන් ගාස්තුව 3යි වියදම් තුනෙන් ලියන්න උපදේශක ගමන් ගාස්තු 30යි. මුදල් බැර ගන්න උපදේශක ගමන් ගාස්තු 30යි. උදේ කවුන්ටින් වල තියෙන්නේ හරිම කල්පනාව සිහි කල්පනාව තමයි මේ વિશે තියෙන්නේ. කලබලයට කරන්න බෑ. හරිම දේ තේරුම් ගන්න ඕනේ. එහෙම කරා නම් මේ ගොඩාක් ලේසි. මම ගොඩන මුල් කාලෙම කිව්වේ කවුන්ටින් හරියට ඉගෙන ගත්තොත් උදේ වාගේ සිහි කල්පනාව දෙයක් කරන හැටි හැමදාම ඉගෙන ගන්නවා කියලා කිව්වා නේද? ඒ කිව්වේ හේතුවක් ඇතුව. අරියා මිලංගියට ඊට පස්සේ ඒජේ දිවරත් දැන් පුදේ දෙවනි එක තිබ්බේ පාඨමාලාව දැන් මධ්‍යස්ථානේ මධ්‍යස්ථානේ පටන් ගත්තේ 24 කි බරින් 21 3යි 31 ඈ මධ්‍යස්ථානේ කලමනාකරණය කිරීම 24යි මධ්‍යස්ථානේ දැන් මේ පාඨමාලාව ඉවරයි පාඨමාලාව රෝමිනක්කන් දෙකේ තිබ්බේ 24 ක දින වසර 4ක පළදාය ජීව කාලය සහිත 24 කියන අවුරුද්ද මුලම පළදාය ජීව කාලය සහිත 360ක් වටනා තීරු දලතය පරිත්‍යාග ලෙස ලැබිනි. මෙම දිනයේ සිටේ භාවිතයට ගත් අතර එය සරණ මාර්ගමෙන් ශේකන ලබයි. හරි. ඉතින් තීරු දලතය පරිත්‍යාග විදිහට හම්බ වෙනවා කොහොමද ලියන්නේ? තීරු දලතය පරිත්‍යාග විදිහට හම්බ වෙනවා කොහොමද ලියන්නේ? තීරු දලතය පරිත්‍යාග තීරු දලත ගිනුම හර පරිත්‍යාග ගිනුම බැර පරිත්‍යාග වලට විකල්ප තුනක් තියෙනවා. මේගොල්ල මොන විකල්පෙද යන්නේ? උදේ තීරෝද රතහර කියන මෙතන ලියන්න තරන්නේ නැහැ. ඒක ජංගම නොනවත් තමයි. පරිත්‍යාග බැර. පරිත්‍යාග කියන්නේ ආදායම විකල්ප තුනයි. මොන විකල්පෙද මේගොල්ල අනුගමනය කරන්න කියලා තියෙන්නේ? ලද වර්ෂයේමද ටික ටිකද සමුච්චතරන් වලට එකතු කරන්නද කියන්නේ? කියනවා ඊළඟ එකේ කියනවා ප්‍රවර්තන වර්ෂයේ සිට ආරම්භ වී වසර 4ක් කාලයක් තුළ මෙම් පරිත්‍යාග සමාන ආදායම තුල හඳුනා ගනිමින් මඩ කියන්න පුදේ පරිත්‍යාගයේ තීරෝද රතහර 360යි පරිත්‍යාග ගිනුම් බැල 360යි ඒකෙන් මේ අවුඩ ආදායමට ගන්න කීයද 360ෙන් ආදායමට ගන්න කීයද වසර 4ක් තුළ අවුරුද්දකට 90යි අවුරුදු මුලවනේ ලැබුණේ එහෙනම් ආදායම් ප්‍රකාශය ලියන්න පරිත්‍යාග 90යි ආදායම් ප්‍රකාශ කියන්නේ පරිත්‍යාග 90යි. මේ පළවෙනි ගැළපෙල තාම ඉවර නැහැ. තීරෝද රතේ පළදාය ජීව කාලය අවුරුදු 4යි සුම්මුන්න ගන්නේ හැලු. එහෙනම් තාම මොකද කරන්න තියෙන්නේ? තාම මොකද කරන්න තියෙන්නේ? ෂෙයා කරන්න. කීයද ෂෙයා? 360යි අවුරුදු මුලම ලැබුණේ. සුම්මුන්න ගයක් නැහැ. පළදාය ජීව කාලය අවුරුදු 4යි 304 න් බෙදුවම 60ක් තිය. අනුමෝයි. තීරෝද රතශය 90යි. ඉවනේ. දේ එතකොට හෙට රිවිෂන් පන්තිය තියෙනවා අනිද්දා රිවිෂන් පන්තිය තියෙනවා මේ සතියේ තියරි පන්තිල අතිරේක පන්තියක් දාන්නෑ මම.
හරි මේ සතියේ තියරි පන්ති රටරි පන්තියක් දාන්නේ හෙට රිවිෂන් පන්ති දිනවා අනිද්දා රිවිෂන් පන්ති දිනවා හරි බලමු ඊළඟ එක මැදිස්ථානයේ කලමනාකරුට එච්චරම්ද උදේ තීරෝදලා තියෙන එකට 90ක් අඩු කරලා ජංගම ලණුවක් කැමති ලියන්නේ ඒවා ඉල්ලලා නැහැනේ මැදිස්ථානයේ කලමනාකරුට 24යි කියන්නේ මේ මැදිස්ථානයේ පටන් ගත්ත දවස් ඉඳලා 10ක් බැගින් නු මාසික දීමනාවක් ගෙවන්න ලැබෙන අතර ඒ ඊළඟ මාසයේ 10 වෙනිදා ගෙවන්න ලැබෙයි වැඩි පඩි ගෙවන්න 10යිනේ මේ මාසේ පඩි ඊළඟ මාසේ 10යි මට කියන්න කලමනාකරන දීමනාව ගෙව්වා හෝ නැතා කීයද 24යි කියලාම ගෙවනවා කලමනාකරන දීමනාව 120යි උදේ සුන්බුන්නාගේ තිබ්බොත් පිරිවැයන් සුන්බුන්නාගේ අඩු කළා ඉතුරු ටික තමයි ෂෙයා කරන්නේ දැන් අපි හිතමු දේ පිරිවැය 360යි ලැබෙති ඉරුවත ඒක සුන්බුන්නාගේ 60යි කියලා දුන්නා නම් 300ෙන් 360න් 60 අඩු කළා 300 තමයි හතරෙන් බෙදන්නේ ඒක ඉස්සරහට කියලා දෙන්නම් උදේ ෂෙයා කරන්න හරි කියලා දෙන්නම් හරි දැන් අගෙමු මැදිස්ථානයේ කලමනාකරුට 24 10 එක මට කියන්න කලමනාකරන වේතන කලමනාකරන වේතන 120යි මුදල් එකට බැර කරන්න කීයද මුදල් එකට කලමනාකරන වේතන කියලා බැර කරන්න කීයද මුදල් එකට කලමනාකරන වේතන කියලා බැර ගන්න 110යි මාසයක් පරක් කරන නේද ගෙවන් 110යි උපචිත එතකොට 10ක් වෙනවා ඒව ලියන්න ඉල්ලලා නැත ඊළඟ එක වර්ෂයේ තුල පිළිවලින් 60ක් සහ 20ක් ලිපි ද්‍රව්‍ය හා තිරෝද්ධාවන විදන් ගෙව ඇත මුදල් එකට බැර කරන්න ගෙව ඇත වාර්ෂික තුලදී 40ක් වූ ලිපි ද්‍රව්‍ය පමණක් භාවිත කර ඇත. කමන්න නේද? ඔබ පිළිවෙලින් පුතේ 60ක ලිපි ද්‍රව්‍ය ගෙවලා. මෙයන් ලිපි ද්‍රව්‍ය කියලා 60ක් ගෙවලා. ලිපි ද්‍රව්‍ය වලට 60ක් ගෙවලා. ලියන්න 60 මුදල් එකට බැර කරන්න. මුදල් එකට බැර ගන්න ලිපි ද්‍රව්‍ය 60යි. පුතේ 60න් මෙතන ලිපි ද්‍රව්‍ය කියලා ලියන්නේ කීයද? 60ම ලියනවාද? ලිපි ද්‍රව්‍ය වියදම් කියලා මෙතන 60ම ලියනවාද? උදේ 60ක ලිපි ද්‍රව්‍ය ගත්තා අලුත් ව්‍යාපාරයක් ගියා උදේ ලිපි ද්‍රව්‍ය මුකුත් තිබ්බේ නැහැ මේ උදේ 60ක් ගත්තා 60න් පාවිච්චි කරලා තියෙන්නේ කීයද කියන්නේ 40යි එහෙනම් මෙතන ලියන්නේ 40යි එතකොට ජංගම වත්කම් ඉල්ලුවා නම් එතන ලියනවා ලිපි ද්‍රව්‍ය තෝගේ කියලා 20ක් ඉල්ලලා නැහැ නේවනේ එච්චරයි ඊට පස්සේ පීරෝද රත දාවන වියදම 20යි පීරෝද රත දාවන වියදම 20යි මෙතන ලියන්න 20 ගැලින්ම තීරෝද රත දාවන වියදම 20යි එච්චරයිනේ වෙන මුකුත්ම නැහැ නේද ඉත වෙන මුකුත්ම නැහැනේ නැහැ වෙන මුකුත්ම නැහැ ඔක්කොම ටික ඉවරයි මුදල් ගිරුම තුලණය කරන්න මුදල් ගිරම තුලණය කරන්න පුතේ 5යි 5යි 10යි එකක් ඉතුරුයි 1යි 2යි 3යි 8යි 11යි 18යි 580ද මුදල් ගිරමේ හර පැත්ත එකතුව 580යි 580 බැරට ගන්න ශේෂය කීයද මේ මුදාගිරිමේ ශේෂය කීයද දෙන්නේ කියන්නේ මුදාගිරිමේ ශේෂය කීයද දෙන්නේ 580 මේ බැල ටික අඩු කරාම ශේෂය කීයද දෙන්නේ 340යි ශේෂය පාගේ ශේෂීගේ 340යි හරි ආදායම් ප්‍රකාශයේ ආදායම් ටික 5යි 2යි 5යි 7යි 7යි 9යි 16යි 6යි දැන් එකක් ඉතුරුයි 6යි 665යි ආදායම් ටික 665යි වියදම් ටික කීයද 0.5යි
දෙකයි තුනයි පහයි නමේ දාහතරයි දාසියයි විස්සයි විසි දෙකයි දෙකක් ඉතුරුයි තුන්සිය විස්සද වියදන් ටික ඔව් අතිරික්ත පහයි හතරයි අතිරික්ත කිය දෙන්නේ प्रश्न उत्तर अतिरिक्त मे आरंभक समित मेके आरंभक समित आरंभक समित तुंगे प्रश्न विजय मुका उत्तरे उत्तरे එක ගානක් ඉතුරු වුණා මට අද 1 3 1 කරන්න පුළුවන් 1 3 5ක් මට අද නැති නිසා පුතේ 1 කරන්න පුළුවන් 1 3 දාලත් එනවාට අද වැඩි පුතේ ඔක වා ගෙදරදී 100 මම අද හිතාගෙන හිටියේ 170ක් ඉවර ගන්න කමන්නේ 176 පුතේ 3 4 සරයක් ගෙදරදී හදන්නකෝ හැදුවෙන් පස්සේ 177 තේ වෙනවා ලබන සතියේ මම 170ද තියාගන්නම් කමක් නැහැ ඉතින් පුතේ ලබන සතියේදී 170 ඉවර කරලා අසම්පූර්ණ සටහන් පටන් ගන්න වෙයි මේකේ කෙටි ප්‍රශ්න ටික පුතේ දැන් දීලා තියෙන්නේ ඔයාලා ටියුට් එක ගන්න ගමන් මම සතියක් විතර ඉවසන්නම් පුතේ මේකට අදාළ කෙටි ප්‍රශ්න ටික දීලා තියෙන්නේ වෙනවම ටියුට් එක මේ ඔක්තෝබර් මාසෙ ටියුට් එක විදිහට තියෙන්නේ ඒක මම පෙන්නුවේ ඒක අරන් තියා ගන්න පුතේ ඒක මේකේ කෙටි ප්‍රශ්න වගේ අතුන ඒක කතා කරත හැකයි අපිට මේ පාඩමට අදාළ හරි ඒක පුතේ දැන් මම ඒක ලබන සෙන්සු ඉරිද කතා නොකර ඉන්නම් තාම ටියුට් ගත්ත නැති ළමයි ඉන්න නිසා YouTube